සම්පූර්ණ ආදරයෙන් පිරුණු සල්ලි භාගයේ කිසිම අඩුවක් නැති ලස්සනම ලස්සන විවාහ ජීවිතයක් කියන්නේ ගොඩක් ගැන ළමයි දකින හීනයක්. ඒ හීන ඇතුළෙම ඔයා හිතන්නේවත් නැති විදිහේ බියකරු යථාර්ථයක් හැංගිලා තිබුණා. මම ඔයාට ආදරේ කියන කෙනාම රාත්‍රියට ඔයාගේ ජීවිතේ බිහිසුණුම හිරකාරය වුණොත් අද අපි කතා කරන ඉන්සර්ට් ටයිටල් හිය කතාව දිගහැරෙන්නේ ඒ වගේ කටුක හිත කම්පා කරවන යථාර්ථයක් වටේ. මේ කතාවේ ප්‍රධාන චරිතය තමයි මාරි. පිටතින් බලන ඕනම කෙනෙක්ට පේන්නේ මාරි කියන්නේ මේ ලෝකේ ඉන්න වාසනාවන්තම ගෑණියක් කියලා. මොකද ඇගේ සැමියා ඉන්වෝක් කියන්නේ කෝටිපති ව්‍යාපාරිකයෙක්. එයාලා ජීවත් වෙන්නේ සුපෝපභෝගී විලායකක කිසිම අඩුවක් නැතුව. ඒත් මේ රන්කෝඩුව ඇතුලේ මාරි ගත කරන ජීවිතේ ඇත්ත කතාව දන්නේ එයාම විතරයි. දවල් කාලයේදී හැමෝම ඉස්සරහා ආදරණීය සැමියෙක් විදිහට ඉන්නෝ රැට හිරු බහලා යනවත් එක්කම අනුකම්පාවක් නැති මිනිස්සෙක් විදිහට හැඩගැහෙනවා. ඉතින් මේ කතාව පටන් ගන්නේ මාරිගේ බිහිසුණු දීප්ත ජීවිතයත් එක්ක. දවල් කාලෙට ඉන්වෝක් මාරිට කොච්චර ආදරේද කියනෝ නම් එයා අඳින්න ඕන ඇඳුම විතරක් නෙමෙයි යට ඇඳුම පවා තෝරන්නේ ඉන්වෝක්. ඒ විදිහට එයාගේ හැම දෙයක්ම පාලනය කරන ගමන් සම්පූර්ණ විලායක පුරාම CCTV කැමරා සවි කරලා තියෙන්නේ මාරිගේ හැම පියවරක්ම සෝදිසි කරන්න. මේ ඉරගෙදරින් මිදෙන්න මාරි කීප වතාවක්ම try කළත් ඒ හැම වතාවකම ගෙදර මුරකාරයන්ට අහුවලා ආයෙමත් ගෙදරට එනකොට එයාට ලැබෙන්නේ ඉන්වෝක්ගෙන් අනුකම්පා විරහිත පහර දීම විතරයි. ඉන්වෝක්ගේ සල්ලි වලටයි බලයටයි සම්පූර්ණයෙන්ම යට වෙලා තමන්ගේ ජීවිතේ හිරකාරියක් කළා ඉන්න මාරිගේ මේ වේදනාවට නමක් තිබුණා. ඒ තමයි දුකේදී ආදරය. ඕම ඉන්නකොට දවසක් තවත් මේ වද වේදනාව ඉවස ගන්න බැරිම තැන මාරි තමන්ගේ හොඳම යාළුවට කෝල් කරලා උදව් ඉල්ලනවා. ඊට පස්සේ එයා මුරකාරයන්ට කියන්නේ තමන්ගේ අම්මා හොස්පිටල් එකේ අසනීපෙන් ඉන්න හින්දා බලන්න යනවා කියලා. කොහොම හරි හොස්පිටල් ගිය ගමන්ම එතන පිටපස්සේ දොරකින් පැන ගන්න මාරි තමන්ගේ යාළුවව හම්බ වෙනවා. ඒත් එක්කම මාරි හොස්පිටල් එකේ නෑ කියලා දැනගන්න ඉන්වෝක් පිස්සුවෙන් වගේ හැමතැනම එයාව හොයන්න ගන්නවා. මේ අතරතුරේ මාරිගේ යාළුවා පොඩ්ඩකට බාත්රූම් එකට ගිය වෙලාවේ එතන ඉතුරු වෙන්නේ මාරි යාළුවගේ බොයිෆ්‍රෙන්ඩ් විතරයි. අන්න ඒ වෙලාවෙම එතනට කඩාගෙන පනින ඉන්වෝක් දකින්නේ මාරි වෙන පිරිමි කෙනෙක් එක්ක කතා කර කර ඉන්නවා. ඒක දැක්ක ගමන් ඉන්වෝක්ගේ ඔළුවට එන ඉරිසියාවයි කේන්තියත් එක්ක එයා මාරිව බලෙන්ම එතනින් ඇදගෙන යන්නේ ගෙදර යන අතරමඟදී දරුණු විදියට බැන උඹ ඌත් එක්ක යන්න නේද ප්ලෑන් කරේ මම ආවේ නැත්තම් උඹලා මීට වඩා දේවල් කරනවා කියලා කෑ ගහන ඉන්වෝක්ට මාරි ඇත්ත තේරුම් කරන්න හැදුවත් එයා කිසිම දෙයක් අහන්නේ නැහැ. ගේ ඇතුළට ආපු ගමන්ම ඉන්වෝක් තිරරෙදි බහලා අතේ තිබුණු ඔල්ලෝසුව ගලවලා කමිස අත් දෙක උඩට නමනකොට මාරි දන්නවා ඊළඟට වෙන්නේ යන්නේ මොකද්ද කියලා. එයාගේ ඇස්වල තිබුණ ඒ කූර බැල්ම දකින මාරි තවත් පහර දීමකට ලෑස්ති වෙලා තමන්ගේ ඔළුව දෙපැත්තෙන් බදාගෙන යන්න පටන් ගන්නවා. පහුවදා උදේ වැඩකාරි ගෙනත් දෙන උපත් පාලන පෙති ටික මාරි විසි කරලා දානවා. මොකද ළමේ කදාගෙන ඉන්වෝක් තමන්ව මේ ගෙදර හිරගෙදර සදාහටම හිර කරයි කියන බය එයාගේ හිතේ තිබුණා. ඒක දකින ඉන්වෝක් මාරිව කාමරයකට ඇදගෙන ගිහින් මූණ මිරිකලා ආයෙමත් දරුණු විදියට ගහන්නේ ඇඟ පුරාම තැලුම් පාරවල් ඉතුරු කරලා. මේ සීන් එකත් එක්ක මාරියාගේ උපරිම සීමාවට එනවා. ඉන්වෝක් තමන්ගේ ඇඟට අත තියෙන නිසා ඒ ගැන හිතනකොටත් ඔක්කාරයට එරිහින්දා එයා දුවල ගිහින් වමන කරනවා. ඊට පස්සේ තමන්ගේ ජීවිතයට තිබුණු බැඳීම් සංකේතවත් කරපු දිග කොණ්ඩේ කපල දාන මාරිගේ හිතට සියදිවි නසා ගන්න සිතුවිල්ලක් ආවත් තමන්ගේ අසනීපෙන් ඉන්න අම්මා ගැන හිතලා ඒ අදහස අතහැරලා දානවා. හැබැයි ඉතින් එදාම දවසක රූපවාහිනී ප්‍රවෘත්තියක් බලද්දී එයාගේ ඇස්වලට ගැටෙන්නේ කොරියාවේ ඉන්න ඕනම කෙනෙක්ගේ මුහුණ සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න පුළුවන් දක්ෂ ප්ලාස්ටික් සැත්කම් කරන ડોක්ටර් කෙනෙක් ගැන. අන්න ඒ වෙලාවේ තමයි මාරිගේ ඔළුවට නිර්මීය අදහසක් එන්නේ. ඉන්වෝක් කොච්චර ගැහුවත් කවදාවත් එයාගේ මුන්ට පාරක් ගහන්නේ නැති හින්දා එයාට මේ නරකාදීන් ගැලවෙන්න තියෙන එකම ක්‍රමය තමන්ගේ මේ මූණම වෙනස් කරගන්න එක වෙන්න පුළුවන් කියලා එයාට හිතනවා. ඉතින් එදා රෑ වැහි වැහලා තිබුණ වෙලාවක විලායකෙන් හොරෙන්ම පැන ගන්න මාරි
කෙලින්ම යන්නේ අර ප්ලාස්ටික් සර්ජරි කරන හොස්පිටල් එකට. ඉන්වෝගේ මුරකාරයන්ගෙන් බේරෙන්න ඕන හින්දා එළිය තදවැස්සෙම තෙමි ඉඳලා ඩොක්ටර් යන්වන් වැඩ ඉවර වෙනකන් ඉඳලා එයාගේ පස්සෙම යනවා. හැබැයි වැස්සට තිබුණු සීතල හින්දා ඇඟට දැනුණු දුර්වලකමත් එක්ක යන්වන්ගේ ගෙදර දොරකඩට ආපු ගමන්ම මාරිට සිහිය නැති වෙලා බිම ඇදගෙන වැටෙනවා. ඒ සතට එළිය දෙන යන්වන් මාරි වැතුරට අරගෙන වේලෙන්න ඇදුමුකුත් එනවා. අන්න ඒ වෙලාවේ මාරි තමන්ගේ ඇඟේ තියෙන තැලුම් පාරවල් ඔක්කොම එයාට පෙන්නලා තමන්ව බේරගන්න කියලා ඩොක්ටර් කියනවා. ඒත් එක්කම එයා පැහැදිලි කරනවා තමන් මේ විදියට හිරවෙලා ඉන්න ප්‍රධාන හේතුව තමන්ගේම මූණ කියලා. ඉන්වෝගේ මේ උමුතුව පටන් අරන් තියෙන්නේ මාරිගේ මූණ එයාගේ මියගිය අත්තම්මගේ මූණට මුදුම විදියට සමාන හින්දයි. පොඩි කාලෙදී ඉන්වෝ තමන්ගේ ඇස් දෙකෙන් දැකලා තියෙනවා එයාගේ තාත්තා අම්මට මැරෙනකම්ම ගහනවා. ඒ සිදුවීම එයාගේ මනස සම්පූර්ණයෙන්ම විකෘති කළා. ඉතින් මාරි හම්බ වුණ ගමන් එයා බලෙන්ම මාරි කසාද බැඳගෙන තියෙන්නේ අර අතීතය ආයෙමත් ප්‍රතිනිර්මාණය කරන්න. හැමදාම රැට ගැහුවත් එයා කවදාවත් මාරිගේ මූණට ගැහුවේ නැහැ. මුලදී හොඳ මිනිස්සෙක්ව කසාද බැඳ කියලා හිතුවත් කාලයත් එක්ක එයාගේ ඇත්ත ස්වභාවය මාරිට තේරුම් යනවා. ඉන්වෝක්ට ඕන වෙලා තියෙන බිරිඳක් නෙමෙයි තමන්ගේ අම්මගේ අනුරුවක් විතරයි. ඒ නිසා මේ දුක් විඳින්න තමන්ගේ පෙනුම නිසාමයි කියලා තේරුම් ගන්න මාරි තමන්ගේ මූණ වෙනස් කරන්න කියලා ඩොක්ටර්ගෙන් ඉල්ලනවා. ඒ ඩොක්ටර් කියන්නේ නීතියේ පිහිටපතන්න කියලායි. හැබැයි මාරි කියනවා එයා ඒ හැමදේම කළා අසාර්ථක වුණා කියලා. ඩොක්ටර් මේ ගැන දෙගිඩියාවෙන් හිතේතා ඉන්නකොටම එයාට හදිසි කෝල් එකක් එනවා හොස්පිටල් එකෙන්. ඒ නිසා එයා මාරිට පොඩ්ඩක් ඉන්න කියලා ආයෙමත් හොස්පිටල් එකට යනවා. තනියම ඉන්න මාරයට මතක් වෙන්නේ තාමත් ඉන්වෝගේ පාලනයේ යටතේ ඉන්න තමන්ගේ අසනීප අම්මව. එසනින් එයා හොස්පිටල් එකට කතා කරලා බලනකොට දැනගන්න ලැබෙන්නේ අම්මගේ තත්ත්වය බරපතලයි කියලා. ඒක ඉන්වෝ කටවපු උගලක් බව නොදැන මාරි බයෙන්ම හොස්පිටල් එකට දුවනවා. ඒට ගියාම දකිනවා අම්මා හොදින් ඉන්නවා. හැබැයි ඒ ළඟම ඉන්වෝ හිටගෙන ඉන්නවා. ඒ මොහොතේ මාරිගේ මුළු ඇඟම නීතියෙන් වේවුලලා යනවා. ඉන්වෝ බලෙන්ම මාරි ආයෙමත් ගෙදර අරන් ගිහින් පෙරටත් වඩා වද දෙනවා. ඒත් ඒ පාරදී මැත්තේ වුණත් මාරි තමන්ගේ අවසාන පැනලා යන සැලසුම් කරන්න ගන්නවා. තමන්ට කවදාවත් දරුවෝ හදන්න බෑ කියලා දැනගත්තම මාරි තේරුම් ගන්නවා මේක ඉන්වෝ දැනගත්තොත් එයා තමන්ව මරලා දානවා කියලා. ඒ හින්දා පැනලා යන එක ඇරෙන්න වෙන විකල්පයක් එයාට ඉතුරු වෙලා තිබුණේ නැහැ. එදාට මාරි තමන්ගේ සැලැස්ම ක්‍රියාත්මක කරනවා. ඉන්වෝගේ කාර් එකේ CD නසා ගැනීමේ සටහනක් තියලා ෆෝන් එකේ ට්‍රැකින් නවත්තන්න ෆෝන් එක ඔෆ් කරලා හොඳට බඩ පිරෙන්න කාලා බෑග් ටිකත් ලෑස්ති කරගන්නවා. ඊට පස්සේ බීච් එකට ගිහින් තමන්ගේ අඩි උස් සපත්තු දෙක ගලවලා මූන්දර පැන්න කියලා අඟවන්න ආයෙමත් ෆෝන් එක ඔන් කරනවා. අවසානයේදී තමන් නිදහස් කියලා හිතාගෙන ස්ථිර අධිෂ්ඨානයකින් මුහුද දිහා බලනවා. ෆෝන් එක සිග්නල් එක ට්‍රැක් කරගෙන බෙල්ලට එන ඉන්වෝ තමන්ගේ මිනිස්සුන්ට මුළු වෙරළම පීරන්න කියනවා. ඒත් එයාලට හම්බ වෙන්නේ මාරිගේ බලු ටික විතරයි. බොඩි එක හම්බ වෙනකම්ම හොයන්න කියලා අන කරනකම ඉන්වෝට්ටක් සැක හිතනවා මාරි තාම ජීවත් වෙනව නැති කියලා. තමන්ගේ හිත කියන දේ විශ්වාස කරන එයා ළඟම තියෙන කැලෑවටත් මිනිස්සු යවනවා. ඒ වෙද්දිත් මාරි කැලෑව මැදින් දුවමින් ඉන්නකොට ගහක මුලක පැටලිලා බිම වැටෙනවා. ඒත් එක්කම එයාගේ වොලට් එකත් බිමට වැටෙනවා. ඒක හොයන්න හදනකොටම පිටිපස්සෙන් අදිසත්‍යයක් ඇහෙන නිසා මාරි ඒකත් දාලා දුවනවා. කොහොම හරි පාරකට එන එයා යන වාහනයක් නවත්ත ගන්න try කරනවා. අන්තිමට බේරෙන්න බැරි තැන පාර මැද්දට පැනලා කාර් එක නවත්ත ගන්න හදනවා. දෛවයේ සාදමකට වගේ ඒ වෙලාවේ එතනින් යන්නේ ඩොක්ටර් යම්වල්. එයා මාරිට වාහනයට නගින්න කියනවා. යන අතරමඟදී මාරි පැහැදිලි කරනවා තමන් නිමුක්ගෙන් බේරෙන්න තමන්ගේ මරණය රඟපෑවා කියලා. හැමදේම අහගෙන ඉන්න යන්වන් මාරිට අතුරුදහන් වෙන්න උදව් කරන්න එකඟ වෙනවා. එදා රෑම ඩොක්ටර් මාරිව තමන්ගේ හොස්පිටල් එකට අරන් ගිහින් එයාගේ මූණ වෙනස් කරන සැත්කම කරනවා. මාරි ඉල්ලන්නේ එකම එක දෙයයි. ඉන්වෝක්ට කවදාවත් අඳුර ගන්න බැරි වෙන විදිහේ පෙනුමක් විතරයි. ඩොක්ටර් මාරිගේ මූණ බැඳලා තිබුණු බෑන්ඩේජ් ටික ගලවලා බලනකොටම එයා තමන්ගේ ඇස් අදා ගන්න බැරුව ගල් ගැහෙනවා. මොකද මාරිගේ අලුත් මූණ හරියටම
මාස කීපයකට කලින් නැති වුණ එයාගේ ආදරණීය බිරිඳගේ මූණමයි. සැත්කමට කලින් හැමදේම ලෑස්ති කරලා තිබුණොත් මේ පුදුමාකාර සමානකම දැක්කම එයාගේ හිත කම්පණයටපත් වෙනවා. තමන්ගේ බිරිඳගේ මතකයන් වේදනාකාරී විදියට ආයමත් ඔලුවට එනවා. මේ කිසි දෙයක් නොදන්න මාරි ගැඹුරු හුස්මක් අරගෙන සරිනවා. කණ්ඩායමෙන් නුහුරු පුරුදු ආගන්තුකයෙක්ව දැක්කම එයාට කඳුළු වෙනවා. ගෙවුණු අවුරුදු ගානක වද වේදනාවක් ගැන හිතන ගමන් අලුත් ජීවිතයක් ගැන බලාපොරොත්තුවක් එයාගේ හිතේ ඇතිවෙනවා. ડોක්ටර්ට ස්තුති කරපු මායි එළියට බහිනවා. නගරයේ මැදින් ඇවිදගෙන යන ගමන් එයා හැම කණ්ණාඩියක් ආවම නතර වෙලා එයාගේ අලුත් මූණ දිහා බලනවා. මේ මූණ අඳුරන්නේ නැති වුණත් කොහොම හරි නිදහසේ ජීවත් වෙනවා කියලා එයා Tamanට ප්‍රොමිස් වෙනවා. ඒ නිදහසත් එක්ක එන ලොකු දුෂ්කරතා. අතේ සතයක්වත් නැතුව එතාරයා නිදාගන්නේ බස් ස්ටෑන්ඩ් එකක. පහුවදා කැලේවි වැටුණු වලට් එක මතක් වෙලා ආයෙමත් ඒක හොයාගෙන යනකොට එයා දකිනවා ඉන්වෝගේ මිනිස්සු තාමත් ඒ පැත්තේ හොයනවා කියලා. ආයෙත් එතනින් පැනලා දුවනකොට එයා හිතපු නැති විදියට පාරේදී ඉන්වෝ ඔක්කොම මුණ ගැහෙනවා. ඉන්වෝ Tamanව අඳුරගන්න නැති බව දැනතනත් මාරිගේ හිත පයින් ගැහෙන්න පටන් ගන්නවා. කලබලෙන් එතනින් යද්ද හදatti වෙන කෙනෙක්ගේ හැප්පිලා එයාගේ බෑග් එක බිම් වැටෙනවා. ඒත් ඉක්මනට අහුල ගන්නකොට ඉන්වෝ කතා කරන්නේ මාරිගේ බෑග් එකෙන් බිම වැටුණු බඩුවක් ආපහු දෙන්න විතරයි. ඒ පොඩි සීන් එකත් එක්ක මාරි තවත් කම්පණයටපත් වෙනවා. කුමාරි තනක් හොයාගෙන ඇවිදින මාරිට එක කාලෙක කෝටිපති බිරිඳක් වෙලා ඉඳලා දැන් පාන් කෑල්ලක් කාලා ජීවත් වෙන්න සිද්ධ වෙනවා. රස්සාවක් හොයන් ගියත් හැමතැනින්ම ප්‍රතික්ෂේප වෙනවා. එදා රැත් අද වැස්සක් නිසා බිල්ඩින් එකක් යටට වෙලා ඉන්නකොට මිනිස්සු දෙන්නෙක් අයට අතර කරන්න හදනවා. ඒත් එක්කම එයාලත් එක්ක පොරබදින මාරි එයාලගේ ඇඳුම් මිරලා දානවා. මේ කලබලයේ හින්දා පොලිසියෙන් ඇවිත් මාරිව අත්අඩංගුවට ගන්නවා. කතා කරන්න වෙන කවුරුත්ම නැති හින්දා එයා කෝල් කරන්නේ ડોක්ටර්ට. පොලිසියට එන ડોක්ටර් අපදීලා මාරිව එළියට අරගෙන රෙස්ටෝරන්ට් එකකට එක්කගෙන යනවා. එතනදී එයා මාරිට කෑම බෙදෙන හැන්දක් දෙන විදිහෙන් එයාට ජීවිතේ කවදාවත් නොලැබුණු විදිහේ කරුණාවක් දැනෙනවා. ඒ කරුණාවන්තකම ඉවස ගන්න බැරුව මාරි අඬන්න පටන් ගන්නවා. කෑමෙන් පස්සේ යන්වන් මාරිව තමන්ගේ ගෙදරට එක්කගෙන එනවා. පහුවදා උදේ පාන්දරින්ම නැගිටින මාරි තමන්ට ඉන්න තැනක් දුන්නට ස්තුතියක් විදියට උදේ කෑම ලෑස්ති කරනවා. එයා යන්වන්ගේ බිරිඳ ගැන ඇහුවත් යන්වන් නියඬව ඉන්න නිසා ඒ කතාව නවත්තනවා. එයාගේ බිරිඳ මැරිලා මාස කීපයක් කියලාවත් සැත්කමෙන් පස්සේ තමන්ට ලැබිලා තියෙන්නේ ඒ මූණමයි කියලාවත් මාරි ඒ වෙති දැනගෙන හිටියේ නැහැ. මාරි ආරක්ෂිතයි කියලා හිතුවට අනතුර ටිකෙන් ටික ලම් වෙමින් තිබුණා. කැලේදී හමු වුණ මාරිගේ වොලට් එකත් එක්ක එයා තාම ජීවත් වෙනවා කියලා ඉන්වෝ 100%ක්ම විශ්වාස කරනවා. මේ අතරතුරේ මාලිගේ යාළුවා හාර් මාරි වගේම ඉන්න තව කාන්තාවක් දකිනවා. ඒකෙන් කම්පණයටපත් වෙන එයා යන්වන්ගේ ගේ ඉස්සරහා හම්බ වෙලා ප්‍රශ්න කරන්න ගන්නවා. මාරිට ඇහි කියලා බයට යන්වන් මුකුත් කියන්නේ නැති වුණොත් එයා දිගින් දිගට අහනකොට හාර්ට් ඇත්ත තේරුම් යනවා. මේ සමානකම වෙන්න පුළුවන් එකම විදිහ යන්වන් තමන්ගේ මියගිය බිරිඳගේ මූණ ප්‍රතිනිර්මාණය කරලා තියෙන එක විතරයි. මේ කතාව ගේ ඇතුලේ ඉන්න මාරිටත් ඇහෙනවා. එතකොට තමයි එයාට මතක් වෙන්නේ දවසක් එයා ස්ටෝර් රූම් එකට ගිය වෙලාවේ යන්වන් කොච්චර නොසන්සුන් වුණාද කියලා. කුතුහලයෙන් ආයෙමත් ඒ කාමරයට යන මාරි යන්වන් නවත්තන්න හැදුවත් එතන ඇංගිලා තිබුණු ෆොටෝ එකක් හොයා ගන්නවා. ඒ පින්තූරේ ඉන්න කාන්තාවගේ මූණ හරියටම තමන්ගේ මූණ වගේමයි. අන්න ඒ වෙලාවේ තමයි සම්පූර්ණ ඇත්ත මාරිට තේරෙන්නේ. යන්වන් තමන්ට බේරෙන්න උදව් කළා වගේම තමන්ව එයාගේ මියගිය බිරිඳගේ රුවට පත් කරලා. එදාරා මාරි තනියම පාක් එක වාඩි වෙලා මේ හැමදේම ගැන කල්පනා කරනවා. එතනට එන යන්වන් තමන් කරපු දේ ගැන කනගාටුව ප්‍රකාශ කරනවා. හැබැයි මාරි කියන්නේ එයාගේ උදව් නිසා තමන්ට දෙවෙනි ජීවිතයක් ලැබුණු හින්දා හිතේ කිසිම තරහක් නැහැ කියලයි. එයා කරපු දේ නිසා තමන් වද වේදනාවින් ජීවිතයෙන් නිදහස් වුණ හින්දා මේ අලුත් මූණ ගැන තවත් හිතන්න දෙයක් නැහැ කියලා එයා කියනවා. ගෙදර යන අතරමඟදී මාරි තීරණය කරනවා තවත් යන්වන් එක්ක ඉන්නේ නැතුව තමන්ගේම ජීවිතයක් පටන් ගන්න. ඒ නිසා එයා යන්වන්ට කියනවා පහුවදා රෑ කෑමකට හම්බ වෙලා සමුගමු කියලා. හැබැයි මේ කිසි දෙයක් නොදන්න ඉන්වෝ අතේ තියෙන වොලට් එකත් එක්ක මාරිව තාමත් හොයමින් ඉන්න බව එයා දැනන් හිටියේ නැහැ. ඉන්වෝ අතේ තියෙන වොලට් එකත් එක්ක මාරිව තමන් හොයමින් ඉන්න බව
දැනගෙන හිටියේ නැහැ. හැබැයි එදා රෑ ඉන්වෝගේ මතකයට එන්නේ මාරි මුලින්ම පැනලා ගිය දවසේ ඇඳගෙන හිටපුවේ නුහුරු නුපුරුදු ඇඳුම ගැන. කවුරු හරි අනිවාර්යයෙන්ම ඇයට උදව් කරලා තියෙනවා කියලා තදින්ම විශ්වාස කරන ඉන්වෝ තමන්ගේ ඊළඟ පියවර සැලසුම් කරන්න පටන් ගන්නවා. පහවදා එයා කාන්තා පොලිස් නිලධාරියෙක්ව කුලියට අරගෙන අර ඇඳුමේ බ්‍රෑන්ඩ් එක හොයාගෙන ඒක විකුණපු කඩේ හොයාගන්නවා. පොලිස් පරීක්ෂණයක් විදියට මේක පෙන්වන ගමන් එයා කඩේ පාරිභෝගික ලයිස්තුව අතට ගන්නවා. මේ ඇඳුම හදලා තියෙන්නේ සීමිත සංස්කරණයක් විදියට. ඒ කියන්නේ ඇඳුම් 10ක් විතරයි. ඒ නිසා ඒක ගත්ත අය ළඟ තාමත් ඒක ඇති කියලා ඉන්වෝ විශ්වාස කරනවා. එයාගේ සැලැස්ම උනේ මේ 10 දෙනාගෙන්ම ඇතුම් නැති කෙනාව හොයාගෙන ඒ ඔස්සේ පරීක්ෂණ පවත්වන එක. ඉතින් එයාලා ළඟ එකම කෙනාගේ ගෙවල් වලට යනවා. හැමෝම ළඟ බැඳුම තිබුණත් දෙන්නෙක් ළඟ විතරක් ඒක තිබුණේ නැහැ. ඒ ලයිස්තුවේ එයාලා ඊළඟට යන්නේ මාරිගේ යාළුවා හාර්කාවද. පොලිස් නිලධාරියා හාර්ගෙන් අර ඇඳුම වගේම තවත් ඇඳුමක් පෙන්වන්න කියන හින්දා හාර්ට සිද්ධ වෙනවා ඇගේ ඇඳුම් අල්මාරියම පෙරන්න. අන්න ඒ වෙලාවේ තමයි හාර්ට මතක් වෙන්නේ තමන්ගේ යාළුවත් මේ වගේ ඇඳුමක් ඇඳගෙන හිටියා කියලා. ඒත් එක්කම එයාට සැක හිතෙනවා යන්වත් මේ ඇඳුම එයාට දෙන්න ඇතිදෝ කියලා. කොමාරි හාර් ඇඳුම පෙන්නුවට පස්සේ ඉන්වෝකුවේ නිලධාරිනියා යන්න ලයිස්තුවේ තිබුණු අන්තිම නමට. ඒ කියන්නේ යන්වන්ගේ ගෙදරට. කිසිම අවසරයක් නැතුව ගේ ඇතුළට කඩාගෙන පනින ඉන්වෝක් දකින්නේ මේසේ උඩ තියෙන කැම පිඟන් දෙක. ඒ ගේ පුරාම හෙව්වත් යන්වන්ගේ බිරිඳගේ කිසිම සලකුණක් දකින්න නැහැ. එන්නෙන්නම සැකය වැඩි වෙන ඉන්වෝ ගේ හැම කාමරයක්ම පරීක්ෂා කරනකොට අන්තිමට ඉතුරු වෙන්නේ නාන කාමරය විතරයි. ඒ වෙලාවේ මාරි ඒ ඇතුලේ බහින් වෙවුල හැංගිලා ඉන්නවා. ඉන්වෝක් දොර අරින්න හදනකොටම එතනට එන යන්වන්නේ ආව නවත්තනවා. රණ්ඩුවක් ඇති වෙයි කියලා බය වෙන නිලධාරිනිය ඉන්වෝක්ට එතනින් යමු කියලා කියනවා. ඉන්වෝක් පස්සට ගියත් එයා එකපාරටම අල්මාරිය ඇරලා බලනකොට එයා හොයන ඇඳුමට සමානම තවත් ඇඳුමක් එතන තියෙනවා දකිනවා. ඇඳුම් 10යි හදලා තියෙද්දි 11 වෙනි ඇඳුමක් කොහොමද ආවේ කියලා ඉන්වෝක් පුදුමෙන් වගේ කල්පනා කරනවා. ඒත් ඉන්වෝක් දැනගෙන හිටියේ නෑ. එයාලා හාර්ගේ ගෙදරට ගිය වෙලාවේ බිම වැටලා තිබුණු ලයිස්තුවේ හාර් දැකලා ඒකේ තමන්ගේ යාළුවගේ නමක් තියනවා කියලා දැක්ක බව. අනතුර තේරුම් ගත්ත හාල් ඉක්මනට යන්වන්ට කතා කරලා ඉන්වෝක් එන්න කලින් තමන්ගේ ඇඳුම කුරියර් එකක් මාර්ගෙන් එයාගේ ගෙදරට එව්වා කියලා. ඒ ඉක්මන් ක්‍රියාමාර්ගය නිසා ඉන්වෝක් සම්පූර්ණයෙන්ම නොමග යනවා. කිසිම සාක්ෂියක් හොයාගන්න බැරි වුණු කේන්තියෙන් එතනින් යන ඉන්වෝ නිලධාරිනියටත් හොඳටම බනිනවා. ඒත් එයාගේ හිත දිගින් දිගටම කිව්වේ යන්වන්ගේ ගෙදර ඉන්න ඒ කාන්තාවගේ මොකක් හරි අමුත්තක් තියෙනවා කියලා. මේ අතරතුරේ මාරි තමන්ගේ ජීවිතේ ආයෙමත් ගොඩනගන්න try කරන ගමන් තමයි ඉන්නේ. ගෘහස්ත හිංසනයෙන් බේරෙන්න සැත්කමක් කරගත්තත් තමන්ගේ බිරිඳ නැති වුණු ශෝකයෙන් හිටපු යන්වන් ඇයට දීලා තිබුණේ එයාගේම බිරිඳගේ මුහුණ. යන්වන් හරිම නිහඬ කැපවීමකින් මාරිව බලා ගන්නවා. රෑටගේ කකුල් හොදනවා වගේ පොඩි පොඩි දේවල් පවා එයා හරිම ආදරයෙන් කරනවා. අවුරුදු ගානක් තීසනයකින් වද හිංසාවින්ද මාරිට සැමියෙක්ගෙන් ලැබෙන්න පුළුවන් මේ වගේ සැනසීම ගැන හිතා ගන්නවත් බෑ. ඒත් ඒ සංසුන් බව නැති වෙන්නේ ආයෙමත් දවසක් දොරට තට්ටු කරන සද්දයක් එක්ක. ඒ ආයෙමත් ඉන්නෝ ගෙදර ඉන්න කාන්තාව කවුද කියලා තහවුරු කරගන්නම ඕන හින්දා එයා ආයෙත් බලෙන්ම ගේ ඇතුළට එනවා. එයා යන්වන් එක්ක ගැටුමක් ඇති කරගන්න හදනකොටම මාරි එළියට ඇවිත් යන්වන් දිහා බලලා ඔයාට කවුද හම්බ වෙන්න ඕන කියලා සැමියෙක්ට කතා කරන විදියටම අහනවා. ඒ සීන් එකත් එක්කම ඉන්වෝ කල් ගැහෙනවා. එයා ඉස්සරහා ඉන්නේ තමන්ගේම බිරිඳ බව නොදැන එයා ඇය දිහා බලාගෙන ඉන්නවා. ඉන්වෝගේ ඒ සීතල බැල්ම ඇඟේ විනිවිදගෙන යනකොට මාරි බයෙන් වෙවුලන්න පටන් ගන්නවා. යන්වන් එයාව අල්ලගෙන සනසනවා. තමන්ගේ වැරදීමට සමාව ඉල්ලන ඉන්වෝ එතනින් පිට වෙලා යනවා. දොර වැහුණු ගමන්ම මාරිට පාන නැති වෙලා බිම ඇතගෙන වැටෙනවා. යන්වන් එයාව ඇතුළට එක්කගෙන ගිහින් එයා දැන් ආරක්ෂිතයි කියලා කිව්වත් තමන්ගේ සැමියගේ බැල්ම ගැන මතක කර මාරිගේ හිතේ බියකරු විදියට හොල්මන් කරනවා. එදා රෑ එළිවිකනකම්ම දාඩිය දාගෙන හරියට නිින්දක් නැතුව එයා ඒ මතකයෙන් දුක් විඳිනවා. පහවදා උදේ වෙනකොට මාරි තීරණයක් අරගෙන ඉවරයි. එයාගේ හිතේ යන්වන් ගැන හැඟීමක් ඇති වෙලා තිබුණත් තමන් නිසා එයාට කරදරයක් වෙනවට එයා කැමති වුණේ නැහැ. ඒ හින්දා එයා කාටවත් නොකිය සද්ද නැතුවම එතනින් පිට වෙලා ගිහින් අලුත් අනන්‍යතාවයකින්
ජීවිතේ පටන් ගන්න පොඩි කාමරයක් ඔලියට ගන්නවා. හැබැයි ඉන්වෝක් තාමත් අතෑරලා තිබුණේ නැහැ. අර කාන්තාවගේ ඇස්සල තිබුණු අමුතු බැල්මයාගේ ඔළුවෙන් අයින් කරන්න බැරි වෙනවා. එයා මොකක් හරි හංගනවා කියලා විශ්වාස කරන ඉන්වෝක් පොලිසියට කියනවා ඒ ගැන හොයන්න කියලා. යම්වන්ගේ බිරිඳ මැරිලා කියලාවත් Taman හොයන කෙනාටම තමයි ඒ මූණ තියෙන්නේ කියලාවත් එයා දන්නේ නැහැ. ටික දවසකින් පොලිසියට අලුත් හෝදුවාවක් ලැබෙනවා. යම්වන්ගේ බිරිඳ දැන් චිත්‍ර කලාකාරයක අයිතිකාරිය විදියට ලියාපදිංචි වෙලා ඉන්නවා කියලා. පහුවදාම ඉන්වෝක්ගේ කලාගාරයට ගියත් එයාට හංයුන්ව ඒ කියන්නේ යම්වන්ගේ බිරිඳව දකින්න ලැබෙන්නේ නැහැ. එයාට දකින්න ලැබෙන්නේ හාර්ම විතරයි. ඒකෙන් එයාගේ සැකය තවත් වැඩි වෙනවා. එයා හාර්ගෙන් ප්‍රශ්න කරත් හාර් කිසිම දෙයක් කියන්නේ නැහැ. ඊට පස්සේ ඉන්වෝ තමන්ගේ මුණ තියෙන සංගරාවක කවරයක් පෙන්නලා දවස් දෙකකින් අපි ආයෙත් හම්බ වෙමු කියලා තර්ජනය කරලා යනවා. තමන්ගේ අම්මට සමාන පෙනුමක් තිබුණ කාන්තාව කසාද බැඳලා හැමදාම රැට ඇයට පහර දුන්නා හින්දා එයා දැන් තමන්ගේ බිරිඳ කිසිම හොඩුවාවක් නැතුව අතුරුදහන් වෙලා ඉන්න නිසා එයාව හොයන්න ඕන දෙයක් කරන්න ලෑස්ති. ඔහොම නගරේ පුරාම හොයනකොට එයා දකිනවා චිත්‍ර කලාගාරයක තියෙන තෙල් සායම් චිත්‍රයක්. ඒක තමන්ගේ අතුරුදහන් වුණ බිරිඳටයි සම්බන්ධයි කියලා එයාට හිතෙනවා. එයා කලමනාකරු හම්බ වෙන්න ඉල්ලුවම එතන ඉන්න සේල් එකේ කලබල වෙලා කියන්නේ කලමනාකාර විදේශ ප්‍රදර්ශනයේ ආකාරයකට ගිහින් කියලා. ඒකෙන් එයාගේ සැකය තවත් වැඩි වෙනවා. ආයෙමත් තමන්ගේ සමාගමට යන එයා කලාගාරය ගැන සම්පූර්ණ පරීක්ෂණයක් කරන්න නියෝග කරනවා. ඒ පරීක්ෂණයෙන් එළියට එන්නේ කම්පිත කරන තොරතුරක්. කලාගාරයේ කලමනාකාරීත්වය දරන්නේ යම්වන්ගේ බිරිඳ. ඒ කියන හක්යෝ. හැබැයි ඇය අවුරුදු 5ක් තිස්සේ අනුතුරකින් කෝමා තත්ත්වයෙන් ඉඳලා තියෙනවා. ඒත් ඉන්වෝක්ට මෑතකදී හම්බුනේ යම්වන්ගේ බිරිඳ විදියට හඳුන්වා දුන්න කාන්තාවක්ව. යම්වන් ඇත්ත හංගනවා කියලත් මාරිගේ අතුරුදහන් වීම මේ දෙන්නටම සම්බන්ධයි කියලත් ඉන්වෝක්ට හිතනවා. ඒ සැකය තහවුරු කරගන්න ඉන්වෝක් හක්යෝක් ප්‍රතිකාර ලැබපු සාත්තු නිවාසයට යනවා. හැබැයි එතන හක්යෝක් වෙනුවට ඉන්නේ යම්වන්. යම්වන් කියන්නේ තමන්ගේ බිරිඳ සම්පූර්ණයෙන්ම සුව වෙලා ගෙදර ආවා කියලයි. ඒ කතාවට අභියෝග කරන්න කිසිම සාක්ෂියක් නැති හින්දා ඉන්වෝක් එතනින් ගියත් යම්වන්ගේ බිරිඳ මැරිලා ගොඩක් කල් බවත් දැන් නැගේ මූණ දරාගෙන ඉන්නේ මාරි බවත් එයා දන්නේ නැහැ. කොහොම හරි වාසියක් ගන්න ඕන හින්දා ඉන්වෝක් කලාකාරයට සම්බන්ධ හැම වාර්තාවක්ම බලනවා. එතකොට එයාට දැනගන්න ලැබෙනවා ඒක ලොකු ණයබරකින් ගිලිහේගෙන යන බව. කොහොමද ආයමත් කලාකාරයට ඉන්වෝක් කලමනාකාරිනිය හම්බ වෙන්න ඕන කියලා බල කරනවා. හාර ආයමත් කියන්නේ එයා පිටරට ගිහින් කියලයි. ඒ වෙලාවෙන් ඉන්වෝක් හෙලි කරනවා කලමනාකාරීත්වයේ ඇඳටම සීමා වෙලා ඉන්න බව Taman දන්නවා කියලා. පහුවදා එයා ආවේ නැත්තම් කලාගාරය වහන දානවා කියලා. මේ තර්ජනයත් එක්ක හාර් මාරිට කතා කරලා තත්ත්වය පැහැදිලි කරනවා. එයාලා මුකුත් නොකළොත් එයාලා ගොඩනගපු කලාගාරය කඩාගෙන වැටෙනවා. හාර් මාරිව ආරක්ෂා කරනවා කියලා ඉන්වෝක්ට හොඳටම සැකයි. ඒ නිසා කලාගාරය බේරගෙන මේ පීඩනයෙන් මිදෙන්න හාර් මාරිට කියන්න හක්යොක් විදියට රඟපාලා ඉන්වෝක් හම්බ වෙන්න කියලා. එදා රෑ ගෙදර ගිය මාරි පැය ගාණක් මේ තීරණය ගැන කල්පනා කරනවා. තමන්ගේ ජීවිතේ බේරගත්ත වෛද්‍යවරයාට උදව් කරන්න ඕන උනත් තමන්ට වද දීපු සැමියට ආයෙමත් මුණ දෙනවා කියන සිතුවිල්ලම ඇයව බයෙන් මෙවුලවලා මුළු රෑම හැරෙලා තියෙනවා. හැබැයි උදේ වෙනකොට එයා තමන්ගේ ධෛර්යය එකතු කරගන්නවා. මම හැමදාම පහරකක් දුක් විඳපුවේ ගැහණිය නෙවෙයි කියලා තමන්ට මතක් කරගන්න මාරි හාට කතා කරලා හාක්‍යොන්ට අදාළ හැම ලියවිල්ලක්ම ඉල්ල ගන්නවා. තමන්ගේ සැකකාර සැමියව රවට්ටන්න නම් හැම විස්තරයක්ම හරියට අධ්‍යයනය කරන්න ඕන බව මාරි දන්නවා. ඒ හැම ලියවිල්ලක්ම උදර බලන මාරි හාක්‍යොක්ගේ ජීවිතය හැම දෙයක්ම ඉගෙන ගන්නවා. ඊට පස්සේ කණ්ණාඩි ඉස්සරහා වාඩි වෙලා හක්යොන් බවට පුරුදු වෙන්න පටන් ගන්නවා. කොණ්ඩේ දිගට කෙලින් හදලා තදදර මස්කාරය කාලා නියපොතුවල දම්පාට ආලේප කරනවා. බෙල්ලේ තියෙන ඉන්වෝක්ට හොඳට අඳුරන සලකුණ හංගන්න එයා ස්කාෆ් එකකුත් පළඳිනවා. Taman ලෑස්ති කියලා හිතනම එයා ඉන්වෝක් බලාගෙන ඉන්න චිත්‍ර කලාගාරයට යනවා. ඉන්වෝක්ට එයාව අඳුරගන්න බෑ. මාරි Tamanටම කියා ගන්නවා මම හක්යොන් මම මාරි නෙමෙයි කියලා. ඒත් ඉන්වෝක්ගේ තියුණු බැල්ම නිසා ඇයට අපහසුතාවයක් දැනෙනවා. මාරිගේ විස්තර තහවුරු කරගන්න හිතාගෙන එයා හාල්ට එළියට කතා කරනවා. හාල් දෙගිඩියාවෙන් හිටියක් මාරි සංසුන්ව ඉන්න කියලා සංඥා කරනවා. හාල් ගියාට පස්සේ මාරි ඉන්වෝක් එක්ක තනි වෙනවා. හිතේ තියෙන නොසන්සුන්කම එක සටන් කරන ගමන් එයා චිත්‍ර ගැන විස්තර කරනවා. හැබැයි එයා නිතරම අත්තලින් කරන එකේ ඉන්වෝක්ගේ අවධානයට ලක් වෙනවා. එයා මාරි දිහා හොඳට බලනකොට
ඇගේ බෙල්ල ගැන මොකක්ද නුහුරුදු බවක් දැනෙනවා. එකපාරටම ඇගේ ස්කාර්ෆ් එක ලිස්සලා බිම වැටෙනකොට ඒක ගන්න පහත් වෙන ඉන්නුවක් ගා ගෑනවා. ඇගේ බෙල්ලේ හැඩය හරියටම තමන්ගේ බිරිඳගේ වගේමයි. මාරි පිටතින් සංසුන්ව ස්කාර්ෆ් එක ගත්තත් ඇගේ නළල පුරා සීතල දාඩිය දාලා මේ සමානකමෙන් කම්පැනියට පත් වෙන ඉන්වෝ ඔළුව හදාගන්න බාත්රූම් එකට යනවා. තමන් ඉස්සරහා ඉන්නේ තමන්ගේම බිරිඳ කියලා එයා තේරුම් අරගෙන නැතත් එයාගේ හිතේ සැකය පැලවෙන්නේ අර සීතියත් එක්ක. තමන්ගේ සැකය තහවුරු කරගන්නම ඉන්වෝ කලාගාරයේ මුළු අවුරුද්දකම තොගය මිලදී ගන්නවා. කළමනාකාරීත්වයේ අස්සන බලන්න. හැබැයි එයා ලියකියවිලි අස්සම් කරන්න කලින් මාරි කලින් ලෑස්ති කරගත්තු මුද්‍රාවක් අරගෙන කොන්ත්‍රාත්තුව මුද්‍රා කරනවා. ඒක සාමාන්‍ය ව්‍යාපාරික ක්‍රමවේදයක් කියලා කියන නිසා එයා අස්සම් කරන එක මගහරිනවා. ඉන්වෝක්ට ඒ මුද්‍රාව පිළිගෙන තවත් හමුවීමක් ප්ලෑන් කරන ඇරෙන්න වෙන කරන්න කිසි දෙයක් නැහැ. මේ මීට් එකෙන් පස්සේ මාරිගේ මුළු ශක්තියම නැති වෙලා යනවා. අන්න ඒ වෙලාවෙම යන්වන් එතනට එනවා. තමන්ගේ මියගිය බිරිඳ වගේම ඇඳ පැළඳගෙන ඉන්න මාරිවත් එක්කම එයාගේ ඔළුවට පරණ මතකයන් ගලාගෙන ඇවිත් එයාට නොදැනුවත්ම හක්යොන් කියලා කියවෙනවා. ඒ සිදුවීමින් දෙකෙම කම්පැනියට පත්වෙන නිසා මාරිගේ කකුල් පල නැති වෙලා යනවා. යන්වන් එයාව තමන්ගේ දෑතට ගන්නවා. එයා මාරිව අල්ලගෙන ඉන්නකොටම ඉන්වෝ ලිෆ්ට් එකෙන් එළියට බහිනවා. යන්වන් ඉක්මනට මාරිව පැත්තකට කරලා හංගනවා. ඉන්වෝ යනකම්ම මාරිගේ ඇස්වලින් ගලන කඳුළු යන්වන්ගේ ජැකට් එක තෙත් කරනවා. ඒ පීඩනයත් පාව ගියාම මාරිට මතක් වෙන්නේ යන්වන් තමන්ට හක්යොන් කියලා කතා කරපු විදිහ. එයා යන්වන්ගේ දෑතින් මිදලා සමාව වෙන්න කියලා ගෙදර එකගෙන යන්න හැදුවම ඒකත් ප්‍රතික්ෂේප කරලා හැරලා යනවා. පස්සේ ගෙදර ගිහින් එයා යන්වන් එක්ක ගත කරපු හැම මොහොතක්ම ආයෙත් මතක් කරනවා. එයා තමන්ගේ කකුල් හොදපු හැටි, ෆෝන් එකේ තමාගේ නම VVVIP කියලා සේව් කරපු හැටි, යන්වන්ගේ එනියට සැලකිල්ලට එයාගේ හිත ඇදිලා කියා තමන් කියන්නේ වෙන කෙනෙක් වෙනුවෙන් ඉන්න අදක්ෂයා විතරයි කියලා එයාට තේරෙනවා. ඒ අවබෝධය හිතුණත් එයාගේ හිතේ තිබුණ හැඟීම් තාමත් ශක්තිමත්. ගෙදර යන අතරමඟදී යන්වන් උදේ වුණ කතාව ගැන හිතනකොට තමන් මාරිගේ හිත රිද්දුවදෝ කියලා එයාට හිතෙනවා. ඒ සිතුවිල්ලත් එක්ක එයාගේ හිතට ලොකු බරක් දැනෙනවා. ටැක්සියක් නවත්ත ගන්න එයා කෙලින්ම යන්නේ මාරි නතර වෙලා ඉන්න පොඩි ඇපාර්ට්මන්ට් එකට. එයාව දැක්කම මාරි පුදුම වෙනවා. පස්සේ එයාලා පාර්ක් එකක ඇවිදින කොට බයිසිකලයක් වේගෙන් එයාලා දිහාවට එනවා. යන්වන් ඉක්මනට මාරිව ඇදලා රන් අනුතුරින් බේර ගන්නවා. කෙටි ස්පර්ශයක් එක්ක එයාට තවත් මුසලකා හරින්න බැරි හැඟීම් විසෙනවා. එයා තමන්ගේ හිතේ තියෙන ව්‍යාකූල බව පිළි අරගෙන මේ හැඟීම් ගැන බැරෑරුම් විදියට හිතන්න ඕන කියලා කියනවා. ඒ වචන වලින් මාරිගේ හිතට ලොකු සැනසීමක් දැනෙනවා. රෑ කෑම කන ගමන් මාරි තමන්ගේ අතීතය ගැනත් හිටපු සැමියාගේ ධනවත්කම ගැන කතා කර යන්වන් ඒ විස්තර වලට වඩා අවධානය දෙන්නේ මාරිව ආරක්ෂා කරන එක ගැන විතරයි. පහුවදා හාරි යන්වන්ව හම්බ වෙලා මාරිගෙන් ඈත් වෙලා ඉන්න කියලා අනතුරු අඟවනවා. එයා කියනවා ඉන්වෝ කියන්නේ භයානක කෙනෙක් කියලාත් ඔයා මාරිට ආදරය කරන්න පටන් අරන්ද කියලාත් අහනවා. යන්වන්ගේ නිහඬ බවෙන් මේකට උත්තර ලැබෙනවා. හාරි කියනවා තමන්ගේ මියගිය බිරිඳව අතහැරලා දාන්න කියලාත් ඇත්තටම එයා මරුනේ වෙන පෙම්වතෙක්ව හම්බ වෙන්න යන අතරතුරේදී කියලාත් යන්වන් මේ ඇත්ත දැනගෙන හිටියේ. ඒ ඇත්ත දැනගෙනත් එයා අවුරුදු 5ක් තිස්සේ තමන්ගේ බිරිඳව බලාගත්තේ ඒ මාරක අනතුරෙන් කලින් යාව නවත්ත ගන්න බැරි වුණා කියලා තමන්ටම දොස් පවර ගන්න කම. ඒත් මාරිත් එක්ක එයාට තවත් පසුතැවීමකින් ජීවත් වෙන්න ඕනේ නැහැ. මාරිව ආරක්ෂා කරන්නම ඕන කියලා හිතන යන්වන් ඉන්වෝ ගැන හොයන්න පටන් ගන්නවා. එතකොට එයා දැනගන්නවා ඉන්වෝගේ අම්මගේ පෙනුම තරුණ කාලේදී මාරිට පුදුම විදියට සමානයි කියලා. එයා නිකම්ම ආම්බයක් වෙන්න බෑ කියලා එයාට හිතෙනවා. මේ අනතුරු ඉන්වෝ යන්වන්ගේ ගෙදරයි මාරිගේ ඇපාර්ට්මන්ට් එකයි දෙකම සර්ච් කරන්න මිනිස්සු යොදවලා ඉවරයි. යන්වන්ගේ ගෙදරයි මාරිගේ ඇපාර්ට්මන්ට් එකයි දෙකම සර්ච් කරන්න ඉන්වෝ මිනිස්සු එවතේ ඒ තවත් දවස් කීපයක් යනකම්ම ඒ දෙන්න එකට ඉන්න කිසිම සලකුණක් දකින්න හම්බෙන්නේ නැති හින්දා ඉන්වෝට විශ්වාසයි හාර තමන්ගේ බිරිඳව හංගනවා කියලා. ඉතින් එයා කෙලින්ම යන්නේ හාර එක මේ ගැන කතා කරන්න. ඒ වෙලාවෙම වගේ මාරිට තමන්ගේ මියගේ බිරිඳ වගේ රඟපාන්න කියලා ඉන්වෝක් එක්ක කොන්ත්‍රාත්තුවක් අත්සන් කරන්න සැලැස්මක් හදපු බව යන්වන් දැනගන්නවා. එසැනින් එයා හාර්ගෙන් ඉල්ලනවා ඒ වැඩේ නවත්තන්න කියලා. ඒත් කේන්තෙන් පුපුරන හාර් යන්වන්ට චෝදනා කරනවා ඔයා මාරිට ආදරය කරන්නේ හක්යොන්ගේ මතකයෙන්ගෙන් මූණ නිසා විතරයි කියලා. ඒකට යන්වන් කිසිම උත්තරයක් දෙන්න නැහැ. ඒ නිහඬ බවත් එක්කම
හාර් තමන්ගේ හිතේ යන්වන් ගැන තියෙන හැඟීම් පාපොච්චාරණය කරනවා. ඒත් යන්වන් ඒ පාපොච්චාරණය නිහඬවම ප්‍රතික්ෂේප කරලා දානකොට හාර්ගේ හදවත කෑලි වලට බිඳලා ගිහින් ඇය කඳුළුත් එක්ක මෙතනින් පිට වෙලා යනවා. ළඟම තිබුණු කාර් එකක ඉඳන් මේ මුළු සීන් එකම බලාගෙන ඉන්න ඉන්වෝ ඇයව පාපොච්චාරණය කරන්න තීරණය කරනවා. මාරි ඉන්න තැන හාර් දන්නවා කියලාත් පොඩි පීඩනයක් දුන්නොත් ඇය උදව් කරයි කියලාත් ඉන්වෝ විශ්වාස කරනවා. ඉරිසියාවෙන් සහ කලකිරීමෙන් පිරී ඉන්න හාර් තමන්ගේ අනාගතයයි කලාගාරය දෙකම ආරක්ෂා කරන්න හිතාගෙන ඉන්වූක් එක්ක වැඩ කරන්න එකඟ වෙලා මාරි එක්ක මීට් එකක් ලෑස්ති කරගන්නවා. එදා හවස හාර් එක්ක සාමාන්‍ය රෑකෑමක් බලාපොරොත්තු වෙන්න මාරි කිසිම දෙයක් ගැන සැක කරන්නේ නැහැ. ඒත් එතනට එන්නේ හාර් වෙනුවට ඉන්වූ. ඒ දැක ගමන් මාරිගේ පපුව බයෙන් ඉර වෙලා එයා ඉන්වූක් දිහා කෙලින් බලන්නෙත් නැතුව අහක බලා ගන්නවා. කොන්ත්‍රාත්තුව අත්සන් කරපු දවසේ හිටපු කාන්තාවට වඩා මේ ඉන්න කෙනාගේ ලොකු වෙනසක් තියෙනවා කියලා ඉන්වූක්ට එසනින් තේරෙනවා. මාරි මොනව හරි කරන කලින් එතනට එන යන්වන් මාරිගේ අතින් අලලයාව සංසුන් කරනවා. ඉන්වූ කීප වතාවක්ම මාරි එක්ක තනියම කතා කරන්න try කළත් යන්වන් මේ හැම උත්සාහයක්ම ව්‍යාර්ථ කරනවා. අන්තිමට කේන්තියෙන් පුපුරන ඉන්වූක් දිහා බලන ගමන් යන්වන් මාරි වෙතනින් එක්කගෙන යනවා. යන මගදී තමන් යන්වන් ළඟ ඉන්න එක එයාටත් අනුතුරක් කියලා හිතන මාරි එයාගෙන් සමුගන්න තීරණය කළත් යන්වන් එයාව තනියම මේ තර්ජනයට මූණ දෙන්න තියලා යන්න කොහෙත්ම කැමති වෙන්නේ නැහැ. මේ හැමදේම ළඟම හැංගිලා ඉඳන් බලාගෙන ඉන්නෝ එයාලගේ පස්සෙන්ම ගිහින් මාරිගේ ඇපාර්ට්මන්ට් එක හොයා ගන්නවා. යන්වන් ගියාට පස්සේ මාරි නිදා ගන්න ලෑස්ති වෙනකොට ජනේලෙන් හැවනල්ලක් යනවා දකිනවා. එසනින් නැගේ හිත බීතියෙන් වෙල්ල යනවා. දොරට ඩඩස්කාල වැන්න සද්දයත් එක්කම ඉන්වූක් දොර කඩාගෙන ඇතුළට පනිනවා. මාරි බයෙන් ගුලි වෙලා මුල්ලකට වෙනකොට ඉන්වූක් කාමරේ පුරාම කෑ ගහමින් තමන්ගේ බිරිඳ කොහෙද කියලා හමින් එයාව හොයනවා. කාමරේ මුල්ලක ගොඩගාලා තියෙන චිත්‍ර ටික දැක්කම තමන්ගේ බිරිඳ මෙතනම ඉන්නවා කියලාත් එයාට විශ්වාසයි. අන්තිමට මාරි ඉන්නවා කියලා එයාට විශ්වාසයි. මාරි හැංගිලා ඉන්න තැන හොයාගන්න ඉන්වූක් යගේ කමිසයෙන් ඇතලා මුණ දිහා බලනකොට අඳුර ගන්න පුළුවන්කමයි බැරිකමයි අතරේ අතරමං වෙනවා. ඔයා කවුද? මගේ ගෑණි කොහෙද කියලා එයා කෑ ගහනකොට මාරි වෙවුල යන්තම් වචන ගලපගෙන තමන් මුකුත් දන්නේ නැහැ කියලා කියනවා. ඉන්වූක් එයාව බලෙන්ම නැගිටවලා කේන්තියෙන් සහ විශ්වාසයෙන් මූණ හැම අංගයක්ම පරීක්ෂා කරනවා. අන්න ඒ වෙලාවෙ මෙතනට එන යන්වන් ඉන්වූක්ට ගහලා මාරි වෙතනින් බේර ගන්නවා. කේන්තියෙන් වියරු වැටෙන ඉන්වූක් ලී පොල්ලක් අරගෙන එයාගේ පස්සෙන් එළියට පන්නනවා. යන්වන්ට ගහන ගමන් එයා ඇත්ත කියපන් කියලා කෑ ගහනවා. බයෙන් තැතිගැන්විලා ඉන්න මාරි පොලිසියට කතා කරනවා. සයිරන් සද්දය ඇහෙනකොට ඉන්වූක්ගේ ආරක්ෂකයෙක් ඇවිත් එයා බලෙන්ම පස්සට ඇදගෙන යනවා. යන්වන්ගේ තුවාල වෙච්ච මූණ දැකලා මාරිගේ ඇස් වලින් කඳුළු වෙනවා. ඒත් තාමත් කේන්තියෙන් ඉන්වූ ගෘහභාණ්ඩ කඩලා අන්තිමට ලේ යනකම් යකඩ වැටකට අතින් ගහනවා. මාරි තමන්ගේ බිරිඳව හංගනවා කියලා දැඩිව විශ්වාස කරන එයා කේන්තියට තමන්ව ගිල ගන්න ඉඩ දෙනවා. පස්සේ එයා හාර්ගේ ගෙදරට ගිහින් උත්තර ඉල්ලනවා. ඒ වෙලාවේ කලාගාරයේ චිත්‍ර ශිල්පියෙකුත් එතන ඉන්නවා. තුවාල වෙච්ච ඉන්වූක් දිහා බලන හාට බයක් දැනුණත් එකපාරටම අමුතු අනුකම්පාවක් දැනෙනවා. කවදාවත් කවුරුත් මෙයාට ආදරය කරලා නෑ නේද කියලා ඇයට හිතනවා. එයා ඉන්වූක් සනසන්න අත දික් කළා ඉන්වූක් ඒ අත කසලා දානවා. එයාට ඕන මාරි විතරයි එතන වාඩි වෙන ඉන්වූ අන්තිමට තමන්ගේ කඳුළු වලට ගලන්න ඉඩ දෙනවා. තමන්ගේ පැමිණීම යන්වන්ට අනුතුරක් බව තේරුම් ගන්න මාරි වෙන නගරයකට ගිහින් වතුර දහම් වෙන තීරණය කරනවා. ටිකට් එකක් අරගෙන එයා ට්‍රේන් එක යනකම් බලන් ඉන්නවා. මාරි ගිහින් කියලා දැනගන්න යන්වන් එයාට කතා කරලා ඉන්න කියලා කියනවා. ආදරයයි බයයි අතරේ අතරමං වෙලා දුම්රිය පොලේ බංකුව කියන මාරි තීරණය ගන්න කලින් යන්වන් එතනට ඇවිත් එයාව තදින් බදා ගන්නවා. ඒ දෙන්නම එකිනෙකාට තුරුල් වෙලා අඬන්න ගන්නවා. මේ සීන් එක පස්සේ ඉන්වූක් තමන්ගේ බිරිඳගේ පරණ චිත්‍රාගාරයට ගිහින් ඇගේ තින්ත ගෑවුණු ඇඳුමත්තට අරගෙන ඒ සුවඳ අග්‍රහණය කරමින් මාරිගේ රුවෙන් තමන්ගේ බිරිඳව දැක්ක කියලා හිතුණු මොහොත මතක් කරගන්නවා. එයාගේ බිරිඳ අතුරුදහන් වුණු පුවත පත්තර වලටත් යන හින්දා ඒක එයාගේ තාත්තගේ අවධානයට ලක් වෙනවා. ඉන්වූගේ තාත්තා ඊයු කූකුක් ප්‍රසිද්ධියේම එයාට බැනවදිනවා තමන්ගේ ගෙදර පාලනය කරගන්න බැරි වුණා කියලා. දවස් 10ක් ඇතුළත එයාව අපව ගේන්න කියලා අණ කරනවා. එයා කෑ ගහන්න අත ඉස්සුවත් සෙනග බලන් ඉන්න හින්දා නවත්තනවා. පස්සේ කාර් එකේ ඉන්න ඉන්වූගේ අතේ තියෙන තුවාලය දැකලා එයාගේ තාත්තා ඒ ගැන කිසිම තැකීමක් කරන්නේ නැහැ. මාරිව තවත් ගැටුමකින් ආරක්ෂා කරගන්න යන්වන් එයාට තමන්ගේ ගෙදර නවතින්න කියලා කියනවා. ඕනම අනතුරකට එකට මුහුණ දෙමු කියලා පොරොන්දු වෙනවා. පහුවදා යන්වන්ගේ තුවාල දකින හාට්ට
ලොකු වර්ධකාරී හැඟීමක් දැනුණා. යම්වන් එයා එක්ක දුරස් තව ඉන්නවා. මාරී ඉන්වූකුයි අතර හමුවීම ලෑස්ති කළේ එයා කියලා සැක කරන යම්වන් ආයිමත් ඒ වගේ වැරදි කරන්න එපා කියලා කියනවා. මේ අතරතුරේ තාත්තගෙන් ලැබුණු දින 10 පීඩනයත් එක්ක ඉන්වූක් තමන්ගේ සෝදිසි මෙහෙයුම් තවත් පුළුල් කරනවා. මාරි තමන්ගේ අම්මව බලන්න සාත්තු නිවාසයට ගිය වෙලාවක කවුරු හරි තමන්ගේ පස්සෙන් එනවා කියලා එයා දකිනවා. එයා යම්වන්ට උදව්වට කතා කළත් ඒ වෙලාවේ යම්වන්ගේ පස්සෙනුත් කවුරු හරි ඇවිත් අහුවේ කියලා බයට එයාලා අම්මව බල්ලෙක් අතහැරලා දාලා පස්සෙන් එන අයගෙන් බේරෙනකම්ම පාර දිගේ කපල් එකක් වගේ අවිදගෙන යනවා. මේ කාලෙදී යම්වන්ගේ සහෝදරයා සංහෝ මාරිගේ මූණ හක්යන්ට තියෙන පුදුමාකාර සමානකම දකිනවා. කම්පැනිට පත් වෙන එයා යම්වන්ගේ ප්‍රශ්න කරනකොට යම්වන් හැමදේම පැහැදිලි කරලා කියනවා. එතකොට සංහෝ ඒ තුන්දෙනාම ඉන්න පන්න ෆොටෝ එකක් ගෙනලා Taman අවුරුදු ගාණක් තිස්සේ රහසින් හක්යන්ට ආදරය කරා කියලා කියනවා. ඉංගෝගේ මිනිස්සුත් ඇත්ත දැනගන්න හිතාගෙන සංහෝව හොයනවා. මේ අතරතුරේ යම්වනුයි මාරී ගෙදරටම වෙලා එකට උයමි නීල දවස් ගත කරමින් එයාලගේ බැඳීම් තවක් ශක්තිමත් කරගන්නවා. යම්වන් අන්තිමේදී තමන්ගේ ආදරය කියනවා. තමන්ගේ ආදරය තියෙන්නේ මාරට නිසා හක්යෝන්ගේ මොඩර නෙමෙයි කියලා ඔප්පු කරන්න එයා ලොකු මල් කලබක් අරගෙන එයාලා හම්බ වෙන්න හිටපු රෙස්ටෝරන්ට් එකට යනවා. එයා ඇතුල් වෙන්න කලින්ම ඉන්වුගෙන් එන මෙසේජ් එකක් එයාගේ මුළු ලෝකෙම කඩාගෙන වටනවා. ඒකේ තියෙන්නේ සෝමව හක්යෝන් එක්ක ඉන්න ෆොටෝ එකක්. තමන්ගේ බිරිඳගේ ජීවිතයට තවත් අය සම්බන්ධයි කියලා දැනගෙන හිටියත් තමන්ගේම සහෝදරයාගේ සම්බන්ධය දැනගත්තම යම්වන් කම්පැනිට පත් වෙනවා. ඇතුලේ ඉන්න මාරේ තමන්ගේ ආදරය යාට ප්‍රකාශ කළත් යම්වන්ගේ ඔළුවට එන්නේ තමන්ගේ විවාහයේ මතකයන් විතරයි. පස්සේ යා සෝමව හම්බ වෙලා යාට ද්‍රෝහි වුණා කියලා චෝදනා කරනවා. සෝමව ලැජ්ජාව නැතුව කියනවා තමන් තමයි හක්යොන්ට මුලින් ආදරය කළේ යම්වන් එයාව හොරකම් කළා කියලා. යම්වන් එතනින් එහාට කිසිවක් අහන්නේ නැතුව තමන්ගේ සහෝදරයා එක්ක තියෙන හැම බැඳීමක්ම කඩලා කේන්තියෙන් එතනින් යනවා. ටික දවසකට පස්සේ ඉන්වෝ කාට කියනවා යම්වන්ව රින්දන එක තමයි තමන්ගේ පළගැනීම කියලා. ඔය ආදරය කරන මිනිහා දුක් විඳිනවා දකිනකොට තමන්ට සතුටක් ලැබෙනවා කියලා එයා කියනවා. මාරි වෙන කෙනෙක්ට ආදරය කළොත් මොකද කරන්න කියලා හාර අනකොට ඉන්වෝ කිසිම පැකිලීමක් නැතුව කියන්නේ මම මේ දෙන්නව මරලා දානවා. මට ඒක තමයි ආදරය කියලා. ඒකෙන් බය වෙන හාර යම්වන්ගේ ගෙදරට යනකොට එතන මාරි ඉන්නව දකිනවා. යම්වන්ගේ වේදනාවට හේතුව මාරි කියලා එයා චෝදනා කරනවා. එළියට බහිනකොට යම්වන්ව හම්බ වෙන අය ඔයාට තාමත් අක්කෙන්ව අමතක කරන්න බෑ කියලා ඔයාගේ බිරිඳ කවදාවත් ඔයාට ආදරය කරේ නෑ කියලා එයා ළමයෙක්ව නැති කරලා බොරුවක් කිව්වා කියලාත් කියනවා. අන්තිමට එයාලකට හිටියොත් ඉන්වෝ දෙන්නවම මරයි කියලා හාර අනුතුරු අඟවනවා. ඒ වචනවල බරත් එක්ක යම්වන් සම්පූර්ණයෙන්ම කඩාගෙන වැටෙනවා. එයා බිම දන ගහගෙන අඬනකොට මාරියාව සනසන්න try කරනවා. එදා රෑ ඉන්වෝ දකින්නේ මාරිගේ මූණ වෙන කෙනෙක්ගේ මූණකට මාරු වෙන මෙය කරු හීනයක්. පරණ ෆොටෝ එකක් දිහා බලලා හිත හදාගන්න එයා try කරනවා. තමන් නිසා යම්වන්ට අනතුරක් කියලා හිතන මාරි යම්වන්ගේ බිරිඳ විදියට රඟපාමින් ඉන්වෝ කෙලින්ම මූණ දෙන තීරණය කරනවා. එයාගේ ඔෆිස් එකට යනු මගදී එයාට හිතා ගන්නවත් බැරි විදියට එයාගේ පරණ මාමණ්ඩෙව මුණ ගැහෙනවා. ඊරු කූකු කැයිල සීතල විදියට කතා කරලා තමන් මේව ගැන හෙව්වා කියලත් හක්යොන්ගේ කලාගාරය බංකොලොත් වෙන්න ලං නිසා ඔයා මගේ පුතාගෙන් වාසි ගන්න හදනවා කියලත් චෝදනා කරනවා. ඒ දෙන්න හම්බ වෙලා කියලා ඇහෙන ඉන්වෝ දුවගෙන පල්ලෙහාට ඇවිත් මාරිව තමන්ගේ තාත්තගෙන් ආරක්ෂා කරලා ඔෆිස් එකට එක්කන් යනවා. එතනදී මාරියාගෙන් ඉල්ලනවා යම්වන්ට හිරිහැර කරන එක නවත්තන්න කියලා. එයා කතා කරන අතරතුරේ ඉන්වෝ තමන්ගේ කමිසය අතාදන විදිය දැක්කම මාරිට පරණ පාරදීන් මතක් වෙලා මුළු ඇඟම බයෙන් වේවුලලා යනවා. ඒකෙන් ඉන්වෝගේ සැකය තවත් වැඩි වෙනවා. ටික දවසකින් මාරිගේ අම්මා ඉන්න තැන හොයාගන්න ඉන්වෝ සාත්තු නිවාසයට යනවා. දෛවයේ සරදමකට වගේ මාරී යම්වනුයි එතන ඉඳලා එයා ඉන්න පොඩ්ඩකට කලින් තමයි එළියට යන්නේ. ඉන්වෝ ඇතුළට යනකොට මාරිගේ අම්මා hina වෙලා ෆොටෝ එකක් පෙන්නනවා. ඒකේ ඉන්න කෙනාට තමන්ගේ බෑන කියලා සතුටින් කතා කරනවා. ඒ ෆොටෝ එකේ ඉන්නේ යම්වන්. ඒකෙන් පාවා දුන්න වගේ හැඟීමක් දැනෙන ඉන්වෝ දුවගෙන එළියට ආවත් ඒ දෙන්න ගිහින් ඉවරයි. කලකිරීමෙන් එයා සාත්තු නිවාසයේ අධ්‍යක්ෂකයාගෙන් උත්තර ඉල්ලනවා. ඒ අධ්‍යක්ෂක යම්වන්ගේ සහෝදරයා සොන්හෝ ඉන්වුකයාගේ මාරිව කොහෙද අරන් ගියේ කියලා අහන ගම හක්යොන්ගේ අනතුරු වුණු දවසේ රෑ වීඩියෝ එකක් එළියට ගන්නවා. ඒකේ පැහැදිලිවම පේනවා සොන්හෝ හක්යොන් එක්ක වාහනේ යනවත් එයාගේ අවධානය වෙනතකට යොමු කරලා අනතුරක් වෙනකම්ම බලන් ඉන්නවත් අනතුරෙන් පස්සේ තමන්ගේ වෘත්තිය ගැන බය වෙන සොන්හෝ එතනින් පැනලා යනවා.
හක්යොන්න මැරෙනකම්ම අවුරුදු 5 කෝමා තත්වයෙන් තියලා. හක්යොන් මැරිලාය කියන කතාව ඇහෙනවත් එක්කම ඉන්වෝක් සම්පූර්ණයෙන්ම වියරු වෙනවා. එයා එකපාරටම ප්‍රශ්න කරනවා හක්යොන් මැරුණා නම් එහෙනම් මට මේ ළඟදී හම්බ වුණේ ගෑනු කෙනා කවුද කියලා. මේ ප්‍රශ්නෙත් එක්කම කොහොමාරි ඇත්ත හොයාගෙන යන ඉන්වෝක්ට අන්තිමේදී මුළු ඇත්තම එළිදරව් වෙනවා. ඒ තමයි තමන්ගේම බිරිඳ ප්ලාස්ටික් සර්ජරි එකක් කරගෙන එයා කවුද කියලාවත් හොයාගන්න බැරි විදියට සම්පූර්ණයෙන්ම වෙනස් අනන්‍යතාවකින් ජීවත් වෙනවා කියන කම්පැනියේ ඇත්ත. මේ සීන් එකත් එක්ක සම්පූර්ණයෙන්ම හසල වෙලා යන ඉන්වෝ කෙලින්ම යන්නේ හක්යොන්ද සෝන ළඟට. එතනදී එයාගේ ෆොටෝ එක දකිති එයාට ආයෙමත් මතක් වෙන්නේ අර අලුතින් හම්බ වුණු ගෑනු කෙනා එක්ක ගෙවපු හැම මොහොතක්ම. අන්න ඒ මතකයන් එක්ක එයාට තවත් තදින්ම විශ්වාසයක් එනවා. මාරි කියන්නේ වෙන කවුරුත් නෙමේ තමන් මෙච්චර කල් හොයපු තමන්ගේම බිරිඳ කියලා. මේ උමතුම ඔළුවට ගහපු ගමන් ඉන්වෝක් දිගට හරහට මාරිට කෝල් කරත්තත් ඒ වෙලාවේ මාරි හිටියේ යොන් වන්න එක්ක ගමනක් ගියේ. මොකද ඒ වෙද්දී ඒ දෙන්නගේ හිතේ තියෙන ආදරේ එකිනෙකාට පිළි අරගෙන අලුත් අෆෙයා එකක් පටන් අරගෙනයි තිබුණේ. කොච්චර try කරත් මාරිව සම්බන්ධ කරගන්න බැරි වුණ තන ඉන්වෝක් දරුණු කේන්තියෙන් කෙලින්ම යන්නේ හාර්ගේ ආර්ට් ගැලරි එකට. එතනදී එයා හාරට බල කරලා කියනවා ඇත්ත කියන්න කියලා. හැබැයි ඉතින් ඉන්වෝක්ගේ දුක්ඛිත තත්ත්වය දකින හාරට ඇති වෙන්නේ එයා ගැන අනුකම්පාවක්. මොකද ඉන්වෝක් පොඩි කාලේ ඉඳන්ම අම්මගේ ආදරේ නැතුව හැදුන කෙනෙක් හින්දා එයා මේ තරම් ආදරේ පස්සේ මුතුවෙන් යන්නේ ඒ ස්තන පුරව ගන්න කියන එක හාර තේරුම් ගන්නවා. ඒ නිසාම එයා ඉන්වෝක්ට කාර්නිකව කියනවා මාරිව අතෑරලා දාන්න කියලා. ඒත් ඒ වචන වලින් ඉන්වෝක්ගේ හැඟීම් තවත් දරුණු වෙනවා. එයා එකපාරටම hina වෙච්ච ගමන් අඬන්න පටන් අරන් hinaවත් වෙලාවක් නොදී එකපාරටම තුවක්කුවක් අරගෙන හාරගේ ඔළුවට තියලා බල කරනවා මාරිට කෝල් කරන්න කියලා. හැබැයි මේ තර්ජන වලට කොහෙත්ම බය නොවන හාරා මාරිට කියන්නේ කොහොමාරි බේරිලා දුවන්න කියලා. ඒත් එක්කම මාරි ෆෝන් එක ආන්සර් කරද්දි ඉන්වෝක් ඒක උදුරලා අරගෙන මාරිට අන කරනවා පහවදා දවස් 12 වෙද්දි ආපහු ආවේ නැත්තම් හාර මරනවා කියලා. මේ කෝල් එකෙන් පස්සේ සම්පූර්ණයෙන්ම බය වෙන මාරි මේ තර්ජනය ගැන වචනයක්වත් යොමුවන්ට නොකිය හොරෙන්ම ආපහු නගරයට එන්න කෝච්චියේ නගිනවා. ගැහෙන හදවතින් එයා කෙලින්ම යන්නේ ගැලරියට. එතනදී ඉන්වෝක් දුවගෙන ආවිත් මාරිව බදා ගන්න හැදුවත් මාරියාව තල්ලු කරලා පැත්තකට දාලා කියනවා ඔයා ආදරය කරපු ගෑණි දැන්න එයා මැරිලා ඉවරයි කියලා. ඒත් ඉන්වෝක් ඒක පිළිගන්නේ නැහැ. එයා කියනවා හැමදේම ආපහු පරණ විදියට හදාගන්න පුළුවන්. කොහොම හරි මොනවා හරි දෙයක් කරලා ඔයාගේ පරණ පෙනුම ආයෙත් අරන් දෙනවා කියලා කියනවා. මාරිගේ මුණ තියෙන බය දකින ඉන්වෝක්ට එකපාරටම hina යනවා වගේම හැඬෙන්නත් ගන්නවා. මේ උමතුව දරා ගන්න බැරිම තන ආර පොඩි අවස්ථාවක් හොයාගෙන ඉන්වෝක්ක තල්ලු කරලා මාරිට කෑ ගහනවා දුවන්න කියලා. ඒත් ඉන්වෝක් ආරව සිහිය නැතිවල් කල් ගහලා බිම දාලා මාරි පස්සෙන් පන්නනවා. යොමුන් එතනට එති හැමදේම පරක්කු වෙලා ඉවරයි. ඒ වෙද්දි ඉන්වෝක් මාරිව අල්ලගෙන එයා කොච්චර දඟලන්න බේරෙන්න හැදුව එයාගේ ඇඳුමින් ඇදලා අරගෙන කිසිම වචනයක් කතා නොකර බලෙන්ම කාර් එකට දාගෙන යනවා. කාර් එකේ යද්දි මාරි යොන්වන් එක ගත කරපු කාලේ ගැන මතකයෙන් ඉන්වෝක්ගේ කේන්තිය තවත් අවුස්සනවා වගේම තමන්ගේ තාත්තා මාරිගේ වෙනස් වෙච්ච මූණ දකීවි කියන බයට ඉන්වෝක් එයාව කෙලින්ම එක්කගෙන යන්නේ එයාලගේ දුර තියෙන විලා එකකට. එහෙට ගිහින් එයාලා දෙන්නව ඇතුළේ තියලා දොරවල් ඔක්කොම ලොක් කරලා දානවා. මාරි තමන්ට නිදාස දෙන්න කියලා බල කරනවා. තමන් දැන් එයා ආදරය කරපු ගෑණිගේ පෙනුමෙන් මේ ඉන්නේ. ඒ වගේම තමන්ගේ හදවත දැන් අයිති වෙන කෙනෙක්ට කියලා පැහැදිලි කරනවා. ඒත් ඉන්වෝක් මේ කිසිම දෙයක් ආන්න සූදානම් නැහැ. එයා කියනවා ඔයා කරපු ද්‍රෝහිකමට මට සමාව දෙන්න පුළුවන්. හැබැයි මට විරුද්ධ වුණොත් මම යොන්වන්ට දඬුවම් කරනවා. ඒ වගේම කොමාරි සර්ජන් කෙනෙක්ව හොයාගෙන ඔයාගේ පරණ මූණ ආයෙත් හදනවා කියලා තර්ජනය කරනවා. අන්තිමේදී එයා මාරිව කාමරයක හිර කරලා දානවා. ඒත් එක්කම දොරේ පැත්තකට වෙලා දෙන්නම තමන්ගේ දුකක හිර වෙලා අඬනවා. කොහොම හරි මාරිව පාලනය කරගන්න හිතාගන්න ඉන්වෝක් රටේ ඉන්න හොඳම ප්ලාස්ටික් සර්ජන්ලට කතා කළත් ඒ හැමෝම මේ වැඩේ කරන්න බෑ කියලා කියනවා. මේ නිසා තවත් මංමුලා වෙන ඉන්වෝක් සොන්හෝව මුණ ගැහිලා බල කරනවා මේ සැත්කම ආපහු හරවන්න කියලා. හැබැයි එතනදී සොන්හෝ කියනවා මේ වෙනස්කම් ආපහු හදන්න පුළුවන්
මුල් කාලේ ඔහු එක ගත කරපු යොන්වාන්ට විතරයි කියලා. මේක ඇහුවම තවත් වියරුවේ වැටෙන ඉන්වෝ තමන්ගේ මිනිස්සු යවලා යොන්වාන් පැහැරගෙන මාරිකේ පරණ තත්ත්වය හදන්න කියලා අනකරන්න ගන්නවා. එහෙම නොකළොත් පන පිටින් යන්න දෙන්නේ නැහැ කියලා තර්ජනය කරනවා. ඒ වෙලාවේ මාරි ඉන්වෝගේ කකුල් දෙක ළඟ දන ගහලා යොන්වන්ව නිදහස් කරන්න කියලා කියනවා. හැබැයි තමන්ගේ බිරිඳ වෙන මිනිහෙක් වෙනුවෙන් දන ගහනා දකින ඉන්වෝගේ කේන්තිය තවත් වැඩි වෙලා එයා යොන්වන්ට පහර දෙන ගමන් චෝදනා කරනවා වෙන මිනිහෙක්ගේ ගෑණියෙක්ව තමන්ගේ මැරිච්ච ගෑණිගේ කොපියක් වගේ හදපු එකා කියලා. කාමරේ ඇතුළතදී මාරි යොන්වන්ට කියනවා තමන්ගේ ජීවිතේ බේරගන්න හරි මේ දේ එකපාරක් කරන්න කියලා. ඒත් එයා ඒකට දෙපාරක් හිතනවා. යොන්වන් මාරිගේ මුණ අල්ලන්න හදද්දිම එයා පස්සට වෙනවා. මොකද ඉන්වෝ මේ හැමදේම බලාගෙන ඉන්නවා කියලා එයා දන්න හින්දා. මේ සීන් එක බලාගෙන ඉන්න බැරිම තැන ඉන්වෝ එතනින් පිට වෙලා තමන්ගේ කාමරයට ගිහින් එයාගේ පරණ ෆොටෝ එකක් දිහා බලාගෙන මතකයන් අතරේ අතරමං වෙනවා. යොන්වාන්ට කොහොමවත් බැරි වෙනවා සැත්කම් පීය අතට අරගන්න. ඒ නිසා මාරි ඉන්වෝක්ව සංසුන් කරන්න හිතාගෙන කියනවා වෙන සර්ජන් කෙනෙක්ව හරි මේකට කරන්න දෙන්න තමන්ගේ පෙනුම දැන් වැදගත් නෑ කියලා. ඒ වෙලාවට ඒකට සෑයීමකට පත්වෙන ඉන්වෝ මාරිවාරගෙන යනවා. යොන්වාන්ව අසරණ තත්ත්වයක තනි කරලා දාලා. ගෙදර යන අතරමඟදී ඉන්වෝ කෝල් එකක් ගන්න කාරෙකින් බහිනවා. අන්න ඒ වෙලාවේ මාරි හිමින් සැරේ ප්‍රධාන පාර පැත්තට ඇවිදගෙන යන්නේ ආයෙත් ඉන්වෝ එක්ක යනවට වඩා තමන්ගේ ජීවිතය නැති කරගන්න හිතාගෙන. හැබැයි අන්තිම මොහොතේ ඉන්වෝ දුවගෙන විත් එයාව පස්සට ඇදලා ගන්නවා. ඔයා ආයෙත් යොන්වාන්ට අත තිබ්බොත් මම මාවම නැති කරගන්නවා කියලා මාරි කරපු තර්ජනයෙන් ඉන්වෝ ඇත්තටම කම්පණයට පත් වෙනවා. ගෙදර ගෙනාවට පස්සේ එයා යාලා ඉස්සර හිටපු විදිහටම ලෙන්ගතු වෙන්න හැදුවත් මාරි එයාගෙන් ආක බලා ගන්නවා. ටික දවසකින් ඉන්වෝගේ තාත්තා මාරිව බලන්න ඕනේ කියලා තදින්ම ඉල්ලනවා. ඒම බැරිනම් තමන් මැරෙනවා කියලා කියනවා. ඇත්ත එළිවෙයි කියන බයට ඉන්වෝ කියන්නේ යාට තාම සනීප නෑ කියලා. ඒ වෙලාවේ ඉන්වෝගේ තාත්තා එයාට සමච්චාව කරනවා ඔයා ජීවිත කාලෙම බොරු කරපු එකේ ඔයාගේ අම්මත් ඔයාව දාලා ගියේ ඔයාගේ හැසිරීම නිසා කියලා කියනවා. මේ වචන ඉන්වෝගේ හිතට තදින් වදිනවා. එයා ආයෙත් කාමරයට වෙලා අම්මගේ ෆොටෝ එකක් දිහා බලාගෙන ඉන්නවා. කේන්තිය අඩු වෙලා යනකම්. ඊට පස්සේ හිතට සාහනයක් හොයාගෙන එයා ආයෙත් මාරිව තුරුලට ගන්නවා. ඒ මොහොතට එයාට පුදුම සාමයක් දැනුණත් මාරි ඔළුව හරවatti ඒ නూరు මූණ දැක්කම එයාගේ මුළු මායාවම නිද වැටෙනවා. ඒ ආදරණීය හැඟීම වෙනුවට එයාගේ හිතේ ඇති වෙන්නේ පිළිකුලා. එළියේ මහ වැස්සක් වහිද්දී එයා මාරිව තල්ලු කරලා දානවා. තමන්ගේ ඉස්සරහ ඉන්න ගෑණි තමන්ගේ මතකයේ ඉන්න කෙනාට ගැලපෙන්නේ නැහැ කියලා එයාට තේරුම් යන හින්දා. පහවදා ඉන්වෝගේ තාත්තා දැනගන්නවා මාරි ප්ලාස්ටික් සර්ජරි එකක් කරගෙන කියලා. මේකෙන් වියරු වැටෙන එයා මාරිට ගහන්න හදද්දිම ඉන්වෝ එතනට අවිත් මාරිව බේරගෙන තාත්තට කියනවා තරහක් තියෙනවා නම් ඒක තමන් ඒක බේරගන්න කියලා. හැබැයි ඒ රෑම ඉන්වෝගේ මනෝභාවය ආයෙත් වෙනස් වෙලා එයා දරුණු කේන්තියකින් මාරිට පහර දෙනවා. ඊට පස්සේ මාරි හොරෙන්ම චිත්‍රාන්දින කාමරයට ගිහින් ඉන්වෝගේ අඩම් තෙට්ටම් ගැන වීඩියෝ සාක්ෂි තියෙන මෙමරි කාඩ් එකක් ගන්නවා. හැබැයි එයා ඒක හංගන්න කලින් ඉන්වෝ ඒක උදුර ගන්නවා. ඒ වීඩියෝ එක බලද්දි එයා තමන්ව මාරිට රිද්දලා තියෙන විදිය දැකලා පුදුම වෙනවා වගේ පෙනුණා. ඉක්මනට හැරිලා මේ හැමදේටම වැරදිකාර මාරි කියලා හොඳටම දොස් කියනවා. මේ තත්ත්වය තවත් දරා ගන්න බැරිම තැන මාරි එයාට විරුද්ධව කතා කරනවා. ඔයාගේ මේ ක්‍රියා ආදරේ නෙවෙයි කියලා අවධාරණය කරනවා. ඒත් එක්කම ඉන්වෝ බල කරන වැරද්ද පිළිගන්න කියලා. මාරි ඒක ප්‍රතික්ෂේප කරද්දී එයා තවත් දරුණු වෙනවා. එයා අත් දෙක උඩට කරවන ගමන් අඬනවා. එයාගේ කේන්තිය එන්න වැඩි වෙති මාරි බිම ඇඳගෙන වැටෙන්නේ සම්පූර්ණයෙන්ම අසරල වෙලා. ඊට පහුවෙනද එයාලා රෙස්ටුරන්ට් එකකට යනවා. අහම්බේ වගේ හාරත් එතන ඉන්නවා. එයා මාරි පස්සෙන්න වොෂ්රූම් එකට යනවා. එතනදී මාරිගේ ඇඟේ තියෙන තුවාල දකින හාරා කොමාරි බේරෙන්න කියලා එයාට අවවාද කරලා දුවගෙන ගිහින් මේ ගැන යොන්වන්ට කියනවා. මේ කැව්වම දරුණු කේන්තියකින් යොන්වන් කෙලින්ම යන්නේ ඉන්වෝගේ ගෙදරට. මාරි දුවගෙන ගිහින් යොන්වන්ව බදාගෙන සැනසීමක් හොයද්දිම ඉන්වෝ එතනට එන්නේ තුවක්කුවකුත් අරගෙන. හැබැයි
හැබැයි එයා තුවක්කුව එල්ල කරන්නේ තමන්ගේම ඔළුවට. එයා කියනවා මේකේ තියෙන එක උණ්ඩයයි මේක තමයි මගේ විකුට්ටි ආදරේ කියලා. මාරි දනගාලා මේක නවත්තන්න කියලා කෑ ගහති. ඉන්නුක් යොන්වන් දිහා බලලා සමච්චල් හිනාවත් ආනවා. හැබැයි කවුරුත් නොහිතපු විදියට යොන්වන් එතන තිබුණු තවත් තුවක්කුවක් අතට ගන්නවා. මාරි දෙන්නටම කියනවා මේක නවත්තන්න කියලා. ඒ දෙන්නගෙන් කවුරුත්ම ආයුධ බිම තියන්නේ නැහැ. අන්තිමේදී යොන්වන් ඉන්නුක්ට කියනවා මාන්නේ පාවිච්චි කරලා වාසි ගන්න එක වැඩක් නෑ කියලා. අන්න එතකොට තමයි ඉන්නුක් එයාලා දෙන්නට යන්න දෙන්නේ. හැබැයි යාලා ගේට්ටුව ළඟට යද්දිම ඉන්නුක්ගේ ලේකම් ඇවිත් මාරිගේ අතට ෆෝන් එකක් දෙනවා. මාරිව ආපහු ගෙන්න ගන්න ඉන්නුක් එයාගේ අම්මව ගෙදරට ගෙන්නගෙන ඉවරයි. ඉන්නුක්ට පාවිච්චි කරන්න පුළුවන් එයාගේ එකම දුර්වලකම තමයි ඒ. මේකෙන් තවත් බය වෙන මාරි තමන්ගේ අම්මව බේර ගන්න ආපහු ගේ ඇතුළට දුවද්දි ආරක්ෂකයෝ යොන්වන්න නවත්තනවා. එයා ආසරණ විදිහට මාරිගේ ගේ ඇතුළු නොපෙනී යනකල් බලාගෙන ඉන්නවා. ඒ වෙද්දී ඉන්නුක්ට ප්‍රතිවිපාක ගැන කිසිම ගාණක් තිබුණේ නැහැ. එයාට ඕන උනේ කොහොම හරි මාරිව තමන් ළඟ තියාගන්න විතරයි. මාරි තමන් යොන්වන්ට ආදරේ කියලා කියද්දි ඉන්නුක්ට ඒක විශ්වාස කරගන්න බැරුව කෑ ගහනවා. ඔයා කොහොමද වෙන කෙනෙක්ට ආදරය කරන්න කියලා? එතකොට මාරි කියනවා මගේ ඇඟයි හදවතයි දෙකම දැන් ඔයාට අයිති නෑ කියලා. මේ බලාපොරොත්තු සුන්වීමත් එක්කම එයා ආයෙත් තුවක්කුව තමන්ගේ මොළුවට තියාගන්නවා. මේ අතරතුර යොන්වන් ගෘහස්ථ පදනම් කරගෙන දික්කසාද නඩුවක් දාන්න සාක්ෂි එකතු කරන්න ගන්නවා. එයා රෙකෝඩින් එකක් නීතිඥයෙක් ගාවට ගෙනිච්චා. නීතිඥ කියන්නේ වීඩියෝ එකක් හරි වෛද්‍ය වාර්තාවක් වගේ තවත් ශක්තිමත් සාක්ෂියක් ඕන කියලා. හැබැයි ඒ වෙද්දිත් මාරි තමන්ට කරපු පහර දීමක හැම රහස් රෙකෝඩින් එක චිත්‍ර ඇතුලේ හංගලා ඒක අරගෙන ඉන්න කියලා තමන්ගේ හොඳම යාළුවා හාරට බාර දීලා තමයි තිබුණේ. හැබැයි ඉතින් යොන්වන් ඒ චිත්‍රය මුලින්ම පරීක්ෂා කරද්දි එයාට ඒක හම්බ වෙන්නේ නැහැ. මේ අතරතුර ඉන්වුක් මාරිගේ ඔපරේෂන් එක කරපු අනිත් ડોක්ටර්ව හොයාගෙන මාරිව එයා ගාවට බලෙන් එක්කන් යන ලෑස්ති වෙද්දි තමයි යොන්වන් අතාරින්නේ නැතුව ආයෙත් සරයක් try කරලා අන්තිමේදී අර චිත්‍රය ඇතුලේ හංගලා තිබුණ මෙමරි කාඩ් එක හොයාගන්නේ. ඒ වීඩියෝ එකේ තිබුණේ ඉන්වුක්ගේ පාරදීම් නිසා මාරිගේ ඇඟ පුරාම තුවාල වෙලා තියෙන විදිහ. මේක දකින යොන්වන්ව කේන්තියෙන් පුපුරු ගහනවා. එයා ඒ මොහොතේම ඉන්වුක්ට කෝල් කරලා තවත් ඔපරේෂන් එකක් කරන්න හිතන්නවත් එපා කියලා අනතුරු ගවන ගම එක්ක දික්කසාද වෙන්න නැත්නම් මේ හැමදේම ප්‍රසිද්ධ කරනවා කියලා තර්ජනය කරනවා. මේ කෝල් එකෙන් පස්සේ සම්පූර්ණයෙන්ම කඩාගෙන වැටෙන ඉන්වුක් ආයෙත් ගෙදර එන්නේ හිතේ කිසිම බලාපොරොත්තුවක් නැතුව. එයා දුකයි කලකිරීමයි දෙකම එකට කැටි වුණු බැලමකින් මාරි දිහා බලලා අහනවා ඔයාට මෙහි ඉන්නද ඕනේ නැත්නම් යන්නද ඕනේ කියලා. මාරි කිසිම පැකිලීමක් නැතුව උත්තර දෙනවා එයාට යන්න ඕන කියලා. අන්න ඒ වෙලාවේ ඉන්වුක් මාරිට යන්න ඉඩ දෙනවා. ඊට පස්සේ එයා තනියම රෑ වෙනකල් බොන ගමන් අඬ ඉන්නවා. එක මොහොතකදී එයාට පාලනය කරගන්න බැරි සිතුවිලි වලින් ඔරුව පිරিলা මාරි ආයෙත් ඒවි කියන පුංචි බලාපොරොත්තුවකින් තුවක්කුව කොළුවට තියාගන්නවා. පහවදා උදේ එයා එයාලගේ ජීවිතයට සම්බන්ධ හැම දෙයක්ම හැම මතකයක්ම ගිනි තියලා විනාශ කරලා තමන්ගේ ලේකම්ට කියනවා දික්කසාදෙට ලියවිලි හදන්න කියලා. මේ තීරණය ගැන ලේකම්ට පවා පුදුම හිතෙනවා. ඊට පස්සේ ඉන්වුක් මාරිට කෝල් කරලා කියනවා එයා දික්කසාදෙට කැමති. හැබැයි උසාවියට නම් එයා එක්කම පෞද්ගලිකව යන්න ඕන කියලා. ඒත් එක්කම එයා යොන්වන්වත් හම්බ වෙලා තමන්ගේ තීරණය කියනවා. යොන්වන් ඒකට පුදුම වුණත් ඒ දේ පිළිගන්නවා. උසාවිය යන්න සූදානම් වෙලා මාරි හම්බ වෙන තැනට ආවත් ඉන්වුක් එකපාරටම කියන්නේ විනිසුරුව හම්බ වෙන්න කලින් එයා එක්ක අන්තිම වතාවට කෑමක් ගන්න ඕන කියලා. මාරිව ආයෙත් දැක්කට පස්සේ එයාගේ හිතේ පරණ හැඟීම විසනවා. ඒ නිසා කෑම කන අතරතුරේ එයා හිතයටින් බලාපොරොත්තු වෙනවා කොහොම හරි ආයෙත් එකතු වෙන්න පුළුවන් වෙයි කියලා. ඒත් මාරි හරිම ස්ථිරව කියනවා එයාලගේ ෆෑක දැන් සම්පූර්ණයෙන්ම ඉවරයි කියලා. මාරිව උසාවිය පැත්තට කාර් එකේ එකගෙන යද්දි යොන්වන්ගෙන් කෝල් එකක් එනවා. ඒත් එක්කම ඉන්වුක් හරිම නොසන්සුන් වෙනවා. දිගින් දිගටම නාද වෙන ෆෝන් එකෙන් කේන්ති යන අය එකපාරටම කාර් එක හරවලා මාරිගෙන් අහනවා අන්තිම වතාවට යා එක්ක විනෝද උද්‍යානයට යන්නේ නෝද කියලා. ඊට පස්සේ යා පිස්සුවෙන් වගේ පාරේ කාර් එක එලවගෙන යනවා. කොහොම හරි තනකොළ ආයක් තියෙන තැනක නතර කරද්දි මාරි එතනින් පැනලා දුවන්න හිතුවත් ඉන්වුක් එයාට ආයෙත් යන්න නොදෙන්න ඒ වෙලාවේදී තමයි. අන්න එතනදී සම්පූර්ණයෙන්ම බලාපොරොත්තු සුන් වෙච්ච ඉන්වුක් මාරිගෙන් අහනවා ඔයා කවදා හරි මට ඇත්තටම ආදරය කරාද කියලා. මාරි හරිම සංසුන්ව උත්තර දෙනවා කවදාවත්ම නෑ. ඔයා මට ඇදී ආවේ මම ඔයාගේ අම වගේ පෙරු නිසා විතරයි කියලා. ඒ වචන ටික ඉන්වුක් සම්පූර්ණයෙන්ම කෑලි වලට කඩලා දානවා වගේ දැනෙනවා. එයා තමන්ගේ ජීවිතේ නැති කරගන්න
හිතාගෙන තුවාක්කුවට ඔළුව තියද්දිම මාරියාව නවත්තන්න පනිනවා. හැබැයි ඒ වෙලාවේ සිද්ධ වෙන පොරවැදීමත් එක්ක තුවාක්කුව පත්තු වෙලා උණ්ඩයා මාරිගේ ඇඟ පසාරු කරගෙන යනවා. මේ සීන් එකත් එක්ක ඇතිවෙන කම්පනය දෙන්නම සිහිය නැතුව බිම ඇදගෙන වැටෙනවා. මාරිට සිහිය එනකොටම එයා ඇම්බියුන්ස් එකකට කතා කරනවා. ඒ කම්පනය නිසාම ටික වෙලාවකට කෝමා තත්ත්වයකට පත් වෙනවා. දෙන්නාම හොස්පිටල් එකට අරන් යනවා. යොන්වන් එතනට එද්දී කවුරුත්ම නැහැ. පස්සේ ඉන්නුක්ට සිහිය ආවත් එයා තමන්ගේ තුවාල වලට ප්‍රතිකාර ගන්න එක ප්‍රතික්ෂේප කරනවා. උමතුවෙන් වගේ එයා හොස්පිටල් එක පුරාම මාරිගේ නම කියා යාව හොයනවා. අන්තිමේදී ඔළුවට වෙච්ච දරුණු තුවාලයක් නිසා එයා ආයෙත් සිහිය නැතුව ඇදගෙන වැටෙනවා. යොන්වන් එතනට එද්දී ඉන්නු සිහිය විකල් වෙලා තවමත් තමන්ට ආයිති නැති බිරිඳගේ නම කියා අඬනවා. මේ අතරතුරේ මාරි පාර අයිනේ අතරමං වෙලා හෙම්බත් වෙලා ඇවිදිනවා. අන්තිමේදී යොන්වන් එයාව දැකලා දෙන්නගේ ඇස් එකට හම්බ වෙන්නේ එයාලගේ පළවෙනි හමුවීම මතක් කරවන විදිහට. ඒ හැඟීම් දරා ගන්න බැරුව මාරි එතනම ඩාගෙන වැටෙනවා. හොස්පිටල් එකේදී ඉන්මුක්ට සිහියවිත් එයා එකපාරටම නුන් ඉල්ලනවා. පැහැර ගැනීම ගැන පොලිසියට පරීක්ෂණ කරන නිසා එයාලා ඉක්මනට මේ කියලා ලේකම් අනතුරු ඇඟවුවත් කොහොම හරි පැනගන්න හිතාගන්න ඉන්නු ලේකම්ට කියනවා යාළගේ අවධානය වෙනතකට යොමු කරන්න කියලා හොරෙන් මෙතනින් මාරු වෙනවා. එයා කෙලින්ම යන්නේ මාරි ඉන්න කාමරේට. එතනදී හරයාව නවත්තන්න හැදුවත් එයා ඒක ගණන් නොගෙන බලෙන්ම ඇතුළට කඩාගෙන පනිනවා. හර ඉක්මනටම යොන්වන්ට කෝල් කළා යොන්වන් දුවගෙන එන්නේ යාව නවත්තන්න. කාමරෙන් එළියදී යොන්වන් තත්ත්වය සංසුන් කරන්න හැදුවත් ඉන්නුව කෑ ගහනවා. අපේ කතාව ඉවර වෙන්නේ මරණයෙන් විතරයි කියලා. යොන්වන් එයාට කියනවා හැමෝගෙම සතුට වෙනුවෙන් මේකත් ඇරලා දාන්න කියලා. ඒත් ඉන්නුව පහර දෙන්න පටන් ගන්නවා. හැබැයි ඔළුවේ තුවාල නිසා එයා දුර්වල වෙලා යොන්වන් එයාගෙන් තේරෙනවා. මාරිව ආපහු කවදාවත් ලැබෙන්නේ නැහැ කියලා තේරුම් යන ඉන්නුව බැම්මක් උඩට නැගලා යොන්වන්ට කෑ ගහනවා තමන්ව තල්ලු කරලා දාන්න කියලා. යොන්වන් කේන්තියයි සංයමයයි අතර දොල්ලේ වෙමින් එයාගේ කමිසයෙන් අල්ලගන්නවා. අන්නේ තීරණාත්මක මොහොතේ මාරි එතනට අවිත් සාමකාමී වෙන්න කියලා දෙන්නගෙන්ම ඉල්ලනවා. යොන්වන් එයාව අතහැරපු ගමන් පොලිස් නිලධාරීන් එතනට කඩාගෙන වැතිලා ඉන්වෝක අත්අඩංගුවට ගන්නවා. පොලිසියේදී මාරි හරිම නිර්භීතව තමන්ට වෙච්ච අඩම් තෙට්ටම් ගැන තමන්ගේ මූණ වෙනස් කරන්න කරපු සැත්කම ගැනයි විස්තර කියනවා. මාධ්‍යවේදීන් ඉන්වෝගෙන් ප්‍රශ්න කරද්දී එයා හැමදේම පිළිගන්නවා. ඒ විතරක් නෙමෙයි තමන්ගේ තාත්තා කරපු නීති විරෝධී ව්‍යාපාර ගැන තෙලි කරලා මුළු පවුලම සමාගම විනාශ කරලා දානවා. පස්සේ ඉන්වෝක් තමන්ගේ ලේකම්ට කියනවා එයා මාරු කරපු සල්ලි අරගෙන නගරයෙන් යන්න කියලා. ඒත් ඒ ලේකම් එයාව දාලා යන්න බෑ කියනවා. ගෙදර ගිහින් ඉන්වෝක් තමන්ගේ කුඩම්මට කියනවා මේ අකපීතියේ යාලව ගිල ගන්න කලින් පැනලා යන්න කියලා. එයා තුවක්කුවක් අරගෙන තාත්තට මූණ දීලා චෝදනා කරනවා තමන්ව මේ වගේ මිනිහෙක් කරේ ඔයා කියලා. ඒත් එයාගේ තාත්තා කියනවා එයාව මැරුවොත් ඔයාටත් එයත් එක්ක වෙනසක් නැති වෙනවා කියලා. ඒ වචන වලින් කම්පනයට පත්වෙන ඉන්වෝක් ආයුධය පාත් කරනවා. මේ කිසිම දෙයක් නොදන්න මාරි තමන්ගේ කාමරේ විවේක ගනිමින් තමයි ඉන්නේ. හැබැයි මත්ද්‍රව්‍ය දීලා බාගෙට සිහිය නැති කරලා. ඉන්වෝක් එයාව ආයෙත් සරයක් පැහැර ගන්නවා. මාරි අතුරුදහන් වෙලා කියලා දැනගත්තම යොන්වන් ඉන්වෝක්ට කෝල් කරනවා. එයා ලිපිනයක් දීලා මාරාන්තික අවසානයක් පොරොන්දු වෙනවා. විලායකයේ පීනුම් තටාකය ළඟදී ඉන්වෝක් මාරිව තදින් බදාගෙන තුවක්කුව එයාගේ හදවතට එල්ල කරනවා. දෙන්නම එකට මැරෙන්න හිතාගෙන ඒ වෙද්දි සම්පූර්ණයෙන්ම හිරිවැටිලා දෛවයට ඉඩ දීලා හිටපු මාරි කිසිම විරෝධයක් පාන්නේ නැහැ. ඒත් එකපාරටම ඉන්වෝගේ ඔළුවේ වේදනාවක් මතුවෙනවත්කම මාරිට අවස්ථාවක් ලැබෙන වෙලාව තල්ලු කරලා ආයුධය වෙන පැත්තකට හරවන්න. ඉන්වෝක් වතුරට වැටලා මතු පිට යටට ගිලීගෙන යද්දී එයාට තමන්ගේ උමුතුවේ තිබුණු හිස්කම අවසානයේදී තේරුම් යනවා. ඉන්වෝක් ආයෙත් මතු පිටට එද්දිම යොන්වන් එතනට එනවා. ඉන්වෝක් තුවක්කුව එයාට එල්ල කරනවා. ඒත් එක්කම මාරි දෙන්න අතරට පැනලා ඒ වෙඩි උණ්ඩේ තමන්ගේ ඇඟට දුන්නවා. සිහිය නැතුව ඇදගෙන වැටෙන මාරි මේකෙන් බීතියට පත් වෙන ඉන්වෝක්ට තේරුම් යනවා තමන් රිද්දලා තියෙන්නේ තමන් ආදරය කරපු කෙනාටමයි කියලා. ඒ දුක දරා ගන්න බැරුව එයා තුවක්කුව තමන් පැත්තට හරවලා ජීවිතේ නැති කරගන්නවා. මාරිව ඉක්මනට හොස්පිටල් ගෙනියන්න තීරණය කරනවා. අන්තිමේදී බියකරු සිහිනේ ඉවර වෙලා එයයි යොන්වනුයි එකට එකතු වෙලා නිහඬ සාමකාමී ජීවිතයක් ගත කරනවා. ඔන්න ඉතින් මේ විදිහට මේ කතාව හරිම ලස්සන බියකරු සහ ආදරණීය අවසානයකින් ඉවර වෙනවා. එහෙනම් ඉතින් පොඩි රීකැප්ස් අපේ channel එක subscribe කරලා මේ කතාව යාළුවන්ට බලන්න share කරන්න කියලාත් ඉල්ලන ගමන් කතාව ගැන ඔයාලට හිතන දේවල් comment එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් ලස්සන කතාවකින් ඔයාලා අතරට එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.